Hello, my dear children of grade 10. Today's lesson is based on Unit 10 activities in your Pupils book. Today, once again, we have a very interesting topic. අදත් අපිට බොහොම හොඳ මාතෘකාවක් තමයි තියෙන්නේ. Personality. What's personality? Personality කියන්නේ පෞරුෂය. අපි එක එක්කෙනාගේ පෞරුෂය ගැන අපි කතා කරනවා. ඔක්කොටම ඉස්සෙල්ලා අපි බලලා ඉමු මොකක්ද මේකේ definition එක කියලා. The various aspects of a person's character that combine to make them different from other people. දැන් බලන්න ඒකේ තියෙනවා various aspects. අපේ එක එක්කෙනාගේ එක එක චරිත ලක්ෂණ තියෙනවා. ඒ වගේ ඒවා එකතු වෙලා combine වෙලා වෙනස් පුද්ගලයෝ හැදෙනවා. Different from other people. We are unique. එක එක්කෙනා personality එකෙන් තව කෙනෙක්ට වඩා unique. ඒක තමයි ඒකේ අදහස. And let's see what elements of personality are. ඇයි අපි මේක බලන්නේ? තුවල පුතාලගේ pupils book එකේ මෙන්න මෙහෙම ප්‍රශ්න දෙකක් තියෙනවා. What are your special qualities? What are the special qualities of your friends? අන්න දැක්ක නේද? එක්කෙනෙක් තව කෙනෙක්ගෙන් වෙනස්. ඒ නිසා තමයි පුතාලගේ qualities මොනවද කියලා පුතාලගේ යාළුවන්ගේ qualities මොනවද කියලාත් වෙනම හොයන්න කියලා තියෙන්නේ. සමානකම් තියෙන්න පුළුවන්. හැබැයි මේ qualities එකතු වුණාම හැදෙන්නේ එක්කෙනෙක්ට වෙනස් තත්වයක්. What are the elements? Appearance, intelligence, emotional life, temperament, character and moral traits. අපි දන්නවා පෞරුෂය මෙන්න මේ දේවල් වලින් තමයි හැදිලා තියෙන්නේ ප්‍රධාන වශයෙන්. ආරම්භයේදීම අපේ බාහිර ස්වරූපය එකපාරට දැක්ක ගමන් පේන මේ appearance එක, ඒ වගේම intelligence අපේ ඥානය, බුද්ධිය, emotional life කියනකොට අපි දන්නවා emotions කියන්නේ හැඟීම්. එතකොට මේ චිත්ත වේග emotional කියනකොට, temperament කියනකොට චිත්ත ස්වභාවය කියන එක අදහස් වෙනවා. character and moral traits කියනකොට අපි දන්නවා traits කියන්නේ ගති ලක්ෂණ. චරිතය ඒ වගේම moral කියනකොට සදාචාරාත්මක කියලා අදහසක් එනවනේ. එතකොට ඒ වගේ ගති ලක්ෂණ තමයි ඒ අන්තිම එකෙන් අදහස් වෙන්නේ. ඉතින් මේ හැමදේම එකතුවක් තමයි කෙනෙක්ගේ personality එක. එහෙම නැත්නම් පෞරුෂය කියලා කියන්නේ. Now let's see what our activities are. Activity 1 is a reading and speaking activity. Vidat made the following speech at a meeting of the English Literary Association. මෙතන පුතාලට පේනවා meeting කියන වචනේ දෙපාරක් පාවිච්චි වෙලා තියෙනවා. එහෙම අවශ්‍ය නැහැ. දැන් විදත් කතාවක් පවත්වලා තියෙනවා English Literary Association එකේ meeting එකක. Read it and discuss the questions that follow. ඉස්සෙල්ලා අපි ඒක කියවලා ඉමු. Good afternoon, everybody. Dear teachers and friends, I'm here to speak a few words on personality. දැන් අපි සාමාන්‍යයෙන් කතාවක් පටන් ගන්නකොට ඉස්සෙල්ලාම ආචාර කරනවා මේ වගේ. වෙලාව අනුව good afternoon, everybody. Dear teachers and friends. දැන් මම කතා කරන්න යන්නේ මෙන්න මේ මාතෘකාව ගැනයි කියලා විදත් කියනවා. Recently I read an article on personality and this made me think about my own personality. දැන් පුතාලට පේනවා නේද? මෙතන read කියන වචනේ මම කියෙව්වේ read කියලා. මොකද spelling වෙනස් වෙන්නේ නැති වුණාට tense එක වෙනස් නිසා මේකේ pronunciation වෙනස්. Past of read is read. දැන් විදත් ආටිකල් එකක් කියවලා තියෙනවා personality ගැන. අන්න ඒ නිසා එයා හිතන්න ගත්තලු එයාගේම personality එක ගැන. අපිටත් ඒක වෙනවනේ. මොනවා හරි කියවුවම එහෙම නැත්නම් මූවි එකක් හරි මොකක් හරි බැලුවම මේකේ චරිතයක් දිහා බැලුවම අපි ගැන හිතන්න පටන් ගන්නවා. විදත් කරලා තියන්නේත් එහෙම දෙයක්. ඒ නිසා තමයි යා මේ personality ගැන speech එකක් කරන්නේ. After reading it, I started wondering how my friends differ from me. එතකොට එයා කල්පනා කරන්න පටන් ගත්තා එයාගේ යාළුවෝ කොහොමද වෙනස් වෙන්නේ කියලා. මෙන්න
මේ එක එක විදිවලින්. This inspired me to find more about this topic. දැන් මේකෙන් එයාව පෙළඹෙව්වා තවත් දුරටත් මේ දේ ගැන හොයලා බලන්න. දැන් අපි මෙතන තව වචනයක් තියෙනවා wandering. සාමාන්‍යයෙන් අපි පුදුමයට පත් වෙනවා කියන අදහස. හැබැයි මෙතන පාවිච්චිදී අපිට තව පොඩ්ඩක් ඒක හදලා වෙනස් කරලා ගන්න පුළුවන්. අපි ටිකක් හිතලා බැලුවා, කල්පනා කරලා බැලුවා කොහොමද අපි මේ වෙනස් වෙන්නේ කියලා. අන්න ඒ වගේ පොඩ්ඩක් වෙනස් කරලා ගන්න ඕනේ ඒකේ අදහස. Next we have him saying just as people identify us with our name, ඒ කියන්නේ මිනිස්සු අපිව නමින් හඳුන ගන්නවා වගේ they identify us with our qualities. අපිව හඳුන ගන්නවා අපේ චරිත ලක්ෂණ වලිනුයි, ඒ වගේම behaviors අපි කොහොමද හැසිරෙන්නේ කියන එකනුයි. So each person is unique. හැම කෙනාම සුවිශේෂයි, තව කෙනෙක්ට වඩා වෙනස්. This is the result of our unique personality. Personality can be explained based on the patterns of behavior and personal traits. දැන් personality කියන එක විදි දෙකකින් බේස් වෙලා තියෙනවා. මොනවද? Patterns of behavior. අපි හැසිරෙන රටාව, හැසිරීම් රටා, ඒ වගේම personal traits. අපේ පෞද්ගලික ගති ලක්ෂණ. ඔය දෙකෙන්ම පෞරුෂය කියන එක තීරණය වෙනවා. Also, these things are found to be a dynamic and organized set. මොනවද මේ dynamic and organized set කියන්නේ? බොහොම විශේෂ සංවිධානාත්මක දේවල් මේ මොනවද? Patterns of behavior and personality traits. පුතාලා ඉදිරියේදී psychology ඉගෙන ගන්නවා නම්, මනෝවිද්‍යාව ඉගෙන ගන්නවා නම් මේ සම්බන්ධයෙන් ඉතාම ගැඹුරින් දුරට ඉගෙන ගන්න පුළුවන්. Also, these things are found to be a dynamic and organized set. කියන්නේ these things කියන එකෙන් හඳුන්වන්නේ මෙතන personality traits and patterns of behavior. දැන් පුතාලා දන්නවා මං ඇයි ඒක වැඩිපුර කිව්වේ කියලා. අපිට ප්‍රශ්නවලදී අහනවා නේද? it, this, these කියන ඒවාන් මොනවද මේ පැසේජ් එකේ ඒ තැනේදී හැඳින්වුවේ කියලා. අන්න ඒවට පුතාලව සූදානම් කරන්න තමයි මං ඒ තැන් වැඩිපුර ස්ට්‍රෙස් කරලා කිව්වේ. In other words, it can tell you the type of person you are, which is shown by the way you behave, feel and think. ඒකට කියන්න පුළුවන්ලු අපි මොන වගේ කෙනෙක්ද? What type of person you are, which is shown by මොනවෙන්ද පෙන්වන්නේ? ඔයා behave වෙන විදිහෙන්, හැසිරෙන විදිහෙන්, feel ඔයාට දේවල් දැනෙන විදිහෙන්, ඒ වගේම හිතන විදිහෙන්. Behave, feel and think. From where do we get our personality? අන්න බලන්න විදත් අහනවා ප්‍රශ්නයක්. මොකද මේ ප්‍රශ්නයක් අහන්නේ? ස්පීච් එකකදී ප්‍රශ්නයක් අහන එක හරිම ලස්සන දෙයක්. You get your audience involved. ඒ කියන්නේ සභාවේ අයව අපි එකතු කරගන්නවා ප්‍රශ්නය අහලා. You make them think. සභාවේ අයට හිතන්න පොළඹවනවා. අපිට කොහෙන්ද මේ පෞරුෂය එන්නේ? From where? It can come to us by birth and by the environment we live in. දෙකකින් එනවා. බර්ත් එකෙන් අපි උපතින් එනවා, ඒ වගේම එන්වයරන්මන්ට් එකෙන් අපි හැදෙන පරිසරයෙන්ුත් එනවා. මං ඉස්සෙල්ලා පුතාලට කිව්වේ මේ සම්බන්ධව ගොඩාක් ඉගෙන ගන්න පුළුවන් පුතාලා කවදා හරි සයිකොලොජි සබ්ජෙක්ට් එකක් හැටියට කරොත් කියලා. එතනදී පුතාලා ඉගෙන ගන්නවා heredity and environment කියලා දෙයක්. ඒ කියන්නේ මේ බර්ත් එකෙන් උපතින් එන දේවල් සහ පරිසරයෙන් එන දේවල්. hence එතන අපිට ඉතාමත්ම අවශ්‍ය වෙන කනෙක්ටිව් එකක්. ඒ නිසා people are different from one another. one another. එකිනෙකාට වෙනස් වෙනවා මිනිස්සු. We come across many people in our day-to-day life. come across කියන්නේ මොකද්ද? අපිට හමු වෙනවා හුඟක් මිනිස්සු day-to-day life. අපි එදිනෙදා ජීවිතේදී. හුඟක් පුතාලට මේ වචනත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලන් මොනවා හරි ලියනකොටත් among them
among them කිව්වේ මොනවද? මෙතන them කියන එකෙන් refer වෙන්නේ ඊට ඉස්සෙල්ලා sentence එකේ තියෙන many people කියන වචන. Among them we may find a friend who is very much outgoing and another a little shy. මේ අතර විවිධ පුද්ගලයෝ ඉන්න පුළුවන්නේ. එක්කෙනෙක් ඉන්න පුළුවන් බොහොම outgoing කෙනෙක්. ඒ වගේම තව කෙනෙක් ඉන්න පුළුවන් බොහොම shy කෙනෙක්. මොකක්ද ඒකේ අදහස? outgoing කියනකොට අපි දන්නවා හරිම මිත්‍රශීලී. ඕනම දෙයක් ගැන කතා කරනවා. ඕනම කෙනෙක් එක්ක ඉක්මනට යාළු වෙනවා. හැබැයි shy කියනකොට ඒකේ අනිත් පැත්ත පොඩ්ඩක් ලැජ්ජාශීලී කෙනෙක් තමයි එතනින් හඳුන්වන්නේ. Therefore, two friends with different personalities should not mock at each other or compare themselves, but ought to understand that these differences are natural. හරිම වැදගත් දෙයක් කිව්වේ. අපි වාක්‍ය දෙකට කඩලා බලමු. මොකක්ද අදහස් කරන්නේ කියලා. මේ නිසා මොන නිසාද? දැන් අපි ඉගෙන ගත්තානේ මේ හේතු දෙකක් නිසා පෞරුෂය හැදෙන්නේ කියලා. Birth and environment. අපි වෙනස් චරිත ලක්ෂණ තියෙන දෙන්නෙක් ඉන්නකොට two friends with different personalities should not mock at each other. අපි එක එක්කෙනාට සමච්චල් කරන්න විහිළු කරන්න හොඳ නෑ ඒ ලක්ෂණ ගැන. හේතුව මොකක්ද? කම්පෙයා කරන්න හොඳත් නෑ, සංසන්දනය කරන්න හොඳත් නෑ. හේතුව ought to understand that these differences are natural. ඒ වෙනුවට අපි තේරුම් ගන්න ඕනේ මේ වෙනස්කම් හරිම ස්වභාවිකයි කියලා. Natural. You can't change your birth. You can't change your environment as a child. අපි වැඩිහිටියෝ අපිව හදන පරිසරයනේ හැදෙන්නේ. එතකොට ළමයෙක්ට උපත වෙනස් කරන්නවත් පරිසරය වෙනස් කරන්නවත් හැකියාවක් නැහැ. එතකොට පුතාලගේ යාළුවෙක්ට යම්කිසි අමුතු ලක්ෂණයක් තියෙනවා නම් අපි ඒකට hina වෙන්න හොඳත් නැහැ කියන පණිවිඩෙත් මේ ස්පීච් එකෙන් දෙනවා. Although personality is different from person to person, although දැක්කනේද තවත් පටන් අරන් තියෙන විදිහක් පැරග්‍රාෆ් එක. මෙහෙම වුණත් කියන එකට personality එක එක්කෙනාගෙන් එක්කෙනාට වෙනස් වුණාට the aspects of one's personality can be developed. අන්න ඒක හුඟක් වටිනවා. එක අංශ අපේ පෞරුෂයේ දියුණු කරන්න පුළුවන්. Yet, some of the features of the basic personality type will remain unchanged. අන්න ඒකත් වැදගත් point එකක්. Yet, ඒ වුණත්. පුතාලා මේ connectives හොඳට මතක තියාගන්න ඕනේ. Some of the features, සමහර ලක්ෂණ of the basic personality type, මූලික පෞරුෂ විදිහ අපිට විනාශ කරන්න බැරුව remain unchanged කියන්නේ කිසිම වෙනසකට භාජනය වෙන්නේ නැතුව එසේම පවතිනවා කියන එක. සමහර ඒවා වෙනස් කරන්න පුළුවන්. සමහර ඒවා මූලික මේවා පදනමේම තියෙන දේවල් වෙනස් කරන්න බෑ. However, another important connective ඒ උනත් we can and we ought to try to change the aspects of our personality that we are unhappy with. ඒ කෙසේ උනත් අපි we can and we ought to කියන්නේ මොකද්ද? අපිට පුළුවන් ඒ වගේම අපි උත්සාහ කළ යුතුයි. ought to try to change the aspects of our personality that we are unhappy with. අපි යම්කිසි අංශයකට අපේම චරිතය අපි අකමැති නම් අපි ඒ හරහා අසුතටටපත් වෙනවා නම් අපි උත්සාහ කරන්න ඕනේ. ඒ වගේම අපිට පුළුවන් ඒක වෙනස් කරන්න. Moreover, another very important word to logically connect ideas. This will help us to strengthen ourselves and become a well-rounded individual. Making අපිට උදව් වෙනවා අපිව බොහොම ශක්තිමත් කරගෙන බොහොම පරිපූර්ණ කෙනෙක් බවට පත් වෙන්න. හැම පැත්තෙම පරිපූර්ණ කෙනෙක්. This could be started by the help of our school environment. කොතනින්ද මේක පටන් ගන්න පුළුවන්? අපේම පාසල් පරිසරයෙන්. That is the reason why we get so many different kinds of activities to do at school. අන්න දැක්ක නේද?
පුතාලට ඉස්කෝලේ ස්පෝර්ට්ස් ඇක්ටිවිටීස්, ක්ලබ්ස් ඇන්ඩ් සොසයිටි ඇක්ටිවිටීස් තියෙන්නේ මොකද කියලා අපිට ආස දේවල් කරන්න විතරක්ම නෙමෙයි. ඒ හරහා අපේ පෞරුෂ වර්ධනයක් වෙන නිසා. So many different kinds of activities. විවිධ වර්ගයේ ක්‍රියාකාරකම් විශාල ප්‍රමාණයක් තියෙනවා outside the classroom. We need to participate in these activities willingly to develop ourselves. Willingly, කැමැත්තෙන්. දැන් ඉස්කෝලේ කොච්චර ස්පෝර්ට්ස් තිබුණත් වැඩක් තියනවද? සංගම් තිබුණත් වැඩක් තියනවද? පුතාලා ඒවට සම්බන්ධ වෙන්නේ නැත්නම්. ඒකයි මේ කියන්නේ. We need to participate. අපි ඒවට සහභාගී විය යුතුයි කැමැත්තෙන්, willingly. ඒ මොකටද? අපිවම දියුණු කරගන්න. කවුරු හරි ඇවිල්ලා බල කරලා කියනකොට නෙමෙයි. willingly. ඔයා මේ තරම් සංගම් සංඛ්‍යාවක් ඉන්න ඕනේ, අනිවාර්යයෙන්ම එක ක්‍රීඩාවක් කරන්න ඕනේ කියලා බල කිරීමක් නැතුව කැමැත්තෙන් කරන්න කියලා තමයි විදත්ගේ ස්පීච් එකේ පණිවිඩය දෙන්නේ. Let's focus on building up our personality by changing some of its negative aspects. Thank you. Focus on. අපි අවධානය යොමු කරමු අපේ පෞරුෂය වර්ධනය කරන්න, ගොඩනගන්න. building up කියනකොට ගොඩනගන්න කොහොමද වෙනස් කරලා මොනවද අපේ චරිතයේ තියෙන නරක පැති, negative aspects. අන්න එහෙම කියලා තෑන්ක් කරලා ස්පීච් එක ඉවර කරනවා විදත්. Now let's see what we have to do based on Vidat's speech. Read and answer. Who made this speech? I hope all of you remember the name of the student. Vidat made this speech. Who is present in this meeting? At the beginning, Vidat said, dear teachers and friends. So teachers and students are present in this meeting. What is the topic of the article mentioned in the speech? ඉස්සෙල්ලම විදත් පටන් ගන්නකොටම කිව්වා ඇයි එයාට මේ ස්පීච් එක කරන්න හිතුනේ? තමුන්ගේ personality එක ගැන හොයන්න හිතුනේ කියලා. I read an article on personality. එතකොට article එකේ නම personality. The topic of the article is, you have to write it within inverted commas, personality, because it's the topic. You have to emphasize that. Is personality unique to a person? අපි දැක්ක unique කියන වචනේ. එක්කෙනාට වෙනස්ද, තමුන්ටම සුවිශේෂී personality එකක්ද කෙනෙක්ට තියෙන්නේ? Why do you say so? එකට හේතුවත් කියන්න ඕනේ. You can say yes. Yes, the personality of a person is a unique thing. අපි why කියන එකටත් උත්තරයක් ලියමු. අනිවාර්යයෙන්ම ප්‍රශ්නේ කොටස් දෙකක් තියෙනවා නම් ඒ දෙකටම උත්තර ලියන්න ඕනේ. Because our personality is based on
behavior, qualities, and the way we feel and think. Personality කියන එක මොකක් මතද පදනම් වෙන්නේ? අපේ හැසිරීම, චරිත ලක්ෂණ, අපිට දැනෙන විදිය සහ හිතන විදිය. ඒ නිසා තමයි මේක unique කියලා කියන්නේ. Can personality be changed? Give reasons for your answer. දැන් අපිට මෙතන කියන්න පුළුවන් basic personality එක නම් වෙනස් වෙන්නේ නැහැ. එහෙම කියලා අපිට කියන්න පුළුවන් හැබැයි සමහර දේවල් වෙනස් කරන්න පුළුවන් කියලා. Basic personality traits cannot be changed. Because we get them by birth and environment. ඒ වගේම අපිට කියන්න පුළුවන් මෙච්චර දිගට ලියන්න අවශ්‍ය නැහැ මෙතන හැබැයි however කියලා ලියන්න පුළුවන් some can be changed by trying to change the things we are unhappy with. එහෙම දෙයක් තිබුණානේ. අපි යම් කිසි අකමැති දෙයක් තියෙනවා නම් ඒක වෙනස් කරගන්න පාසල් පරිසරය තුර උත්සාහ කරන්න පුළුවන් කියලා. ඒ වගේ ප්‍රශ්නයක් ඇහුවොත් එහෙම උත්තරයක් ලියන්නත් පුළුවන්. What do the underlined words in the following phrases refer to? After reading it කියලා කිව්වේ කොතනදිද? ආටිකල් එකක් කියවලා මෙතන කියනවා after reading it කියලා. එතකොට මේක කෙලින්ම සම්බන්ධ වෙන්නේ මොකටද? ආටිකල් එකට. The article on personality. Also, these things are found. කියලා personality ගැන කතා කරන තැනකදී කිව්වා. Also, these things are found කියන තැනදී ඉස්සෙල්ලා කියන්නේ මොකක් ගැනද? Personality can be explained based on කියලා දෙකක් කියනවා. අන්න ඒක තමයි මේ these things කියන එකෙන් refer වෙන්නේ. අපි ඒක මෙතන ලකුණු කරලත් තියෙනවා කියවන වෙලාවේ. Patterns of behavior and personality traits. It can come to us. ඒ කියන්නේ අපිට කොහොමද මේක එන්නේ කියන එක කිව්වා අපි by birth and by environment කියලා. එතන නම් පැහැදිලි මේ it කියලා කිව්වේ personality එකට කියලා. Another a little shy. මතකද ඒක කිව්වේ කොතනදද කියලා? Among them we may find a friend who is very much outgoing and another a little shy. මෙතන another friend කියලා කියන්නේ නැත්තේ මොකද?
එකම වාක්‍යය ඇතුලේ ඒක රිපීට් කරනකොට සුදුසු නැති නිසා. හැබැයි අපි දන්නවා මෙතන කියන්නේ friend කියන අදහස තමයි කියලා. එතකොට අපිට මෙතන ලියන්න පුළුවන් friend. Another refers to a friend. Find single words for each of the following phrases. Phrase එකක් දීලා එකට වචනයක් passage එකෙන් හොයන එකත් දුවලා පුතාලට අනිවාර්යයෙන්ම reading comprehension question එකකදී අවබෝධයේ ප්‍රශ්නයකදී එනවා. හුඟක් වෙලාවට එන ප්‍රශ්නයක්. Existing one only of that type. ඒ විදිහෙන් එකයි නම් තියෙන්නේ. මොකක්ද අපි කිව්ව වචනයකට? unique. social. මෙතන social කියන්නේ සමාජීය කියන එක නෙමෙයි සමාජශීලී. අපි ඉස්සෙල්ලා යාළුවෝ ගැන කියන තැනදී දැක්කා outgoing. To laugh at somebody. තව කෙනෙක්ට හිනා වෙනවා නම් විහිළු කරනවා සමච්චල් කරනවා කියන අදහස එන්නේ mock කියන වචනේ. අපි කොතනදද මේ වචනේ පාවිච්චි කරේ? ඒ තැනට ගිහිල්ලා අපි බලමු. විවිධ personalities තියෙන යාළුවෝ එකට ඉන්නකොට ඒ කාටවත් mock කරන්නවත් compare කරන්නවත් එපා කියලා අපි කිව්වා. මොකද හේතුව මේ personality කියන එක natural ස්වභාවයෙන් එන දෙයක් නිසා. Friends with different personalities should not mock at each other or compare themselves but ought to understand that these differences are natural. To make someone strong. Strengthen is the word you can write there. Having answered all questions based on the speech, we'll move on to a learning point. Let's read the learning point. We ought to try to change the aspects of our personality that we are unhappy about. Do you remember reading this in the article? We ought to try to change. Try to change කියන්නේ උත්සාහ කරන්න ඕනේ වෙනස් කරන්න. ඊළඟට බලමු ought to තියෙන අනිත් sentence එකේ අදහස. අපි වෙනස් කරන්න උත්සාහ කරන්න ඕනේ අපේ පෞරුෂයේ තියෙන එක එක අංශ. Here ought to is used to express an advice or to show something you should do. අපි ought to කියන එකෙන් අවවාදයක් එහෙම නැත්නම් something you should do. You should do. ඔබ කළ යුතු දෙයක්. හැබැයි need to කියනකොට මොකද්ද පොඩි වෙනස කියලා බලමු. We need to change this on our own free will. අපි මේක වෙනස් කරන්න ඕනේ අපේම කැමැත්තෙන් free will එකෙන්. Here need expresses necessity. අන්න බලන්න වෙනස. එකක් advice එකක් අනිත් එක necessity එකක්. අවශ්‍යතාවයක්. You can express the negative form of both the above with not. මේ දෙකටම ought not, need not කියලා දාලා ඒකෙම විරුද්ධ අර්ථය දෙන්න පුළුවන්. Let's look at a few modal verbs here. අපි දැන් ought to, need වගේ වචන කියපු නිසා තවත් modal verbs ටිකක් දිහා බලමු. Modal verbs හැමතිස්සෙම අපි main verb එකක අදහස පොඩ්ඩක් වෙනස් කිරීමකට පාවිච්චි කරනවා. මේ වගේ වචන පුතාලා ගොඩක් දැකලා තියෙනවනේ. Can, shall, may, should, need, must, will, ought to, might, would. ඒ වගේ වචන ගොඩාක් තියෙනවා. අපි උදාහරණයක් හැටියට ගත්තොත් must කියලා කිව්වොත් අපි අනිවාර්යයෙන්ම කරන්න ඕන දෙයක්. may කියලා කිව්වොත් කෙරුණොත් හොඳයි. හැබැයි ඒක අනිවාර්යම දෙයක් නෙමේ. සමහර විට කෙරෙන්න පුළුවන් කියන අදහසක්. අන්න ඒ වගේ අදහස එකිනෙකට පොඩි පොඩි ආකාර වලින් වෙනස් වෙනවා. සමහර වෙලාවට ලොකු වෙනස්කම්ක් තියෙනවා. You should know. අපි modal verbs ගැන මතක් කරගත්තොත් සම්පූර්ණයෙන්ම
modal verb එකක් කොයි වෙලාවටද පාවිච්චි කරන්න ඕනේ? When to use? Which modal verb to use? අපිට ඉස්සෙල්ලා කිව්වනේ need කියන එකෙන් එක අදහසක් එනවා, ought කියන එකෙන් තව අදහසක් එනවා. එන්නේ වගේ අපි දැනගන්න ඕනේ which modal verb to use කියලා එතන එන අදහස අනුව. Their meaning, function. ඒ කියන්නේ වචනවල තේරුම සහ ඒ වචනය ඒ sentence එක ඇතුලේ කරන function එක නැත්නම් ක්‍රියාව මොකක්ද කියන එක. To use them in negative and question form. දැන් මේ modalsම පාවිච්චි කරන්න වෙනවා ප්‍රශ්නවලදීත් negative කියන්නේ නැහැ කියලා කියන්න අවස්ථාවක් එන කොටත්. How do we use modal verbs? අපි කොහොමද මේ modal verbs පාවිච්චි කරන්නේ? We use them with the main verb. අපි ප්‍රධාන ක්‍රියාවක් එක්ක තමයි මේක පාවිච්චි කරන්නේ. For what do we use modal verbs? We use them to. ඇයි අපි modal verb එකක් පාවිච්චි කරන්නේ? මොනවටද කියලා අපි මෙතන දීලා තියෙනවා හොඳට බලන්න. Make an assessment, judgment or interpretation. අපිට යමක් ගැන assess කරන්න, අපි මේකේ කොයිතරම් හරිද වැරදිද කියලා බලන්න. Judgment යම් කිසි තීරණයක් ගන්න. Interpretation කියන්නේ අපි යමක් තේරුම් ගන්නා විදිහ. එකම දේ අපි තේරුම් ගන්න විදිහ වෙනස්. එතකොට අපි මේ දාන modal verb එක අනුව මේ main verb එක තේරුම් ගන්න විදිහ වෙනස් වෙනවා. interpret කරන විදිහ වෙනස් වෙනවා. For communicative functions අපි කතා කිරීමේදී මෙන්න මේ වගේ functions වලට requesting අපි යමක් ඉල්ලනකොට may I have your pencil please? offering යමක් අපි දෙනකොට කෙනෙක්ට you may use my car. advising අපි ඉස්සෙල්ලා මෙතනදි කරා you ought to see a doctor. අපි කෙනෙක්ට advice කරනවා ඔබ වෛද්‍යවරයෙක් හමු විය යුතුයි. suggesting අපි සමහර වෙලාවට දෙයක් යෝජනා කරනවා. shall we have a cup of tea? inviting එතන අපි ආරාධනාවක් කරනවා. asking for or granting permission අවසරයක් දීම සහ අවසරයක් ලබා ගැනීම. අපිට asking for permission එකට කියන්න පුළුවන් may I use your කියලා මොකක් හරි ඔබේ මෙන්න මේ දේ පාවිච්චි කරන්න මට අවසර දෙනවා. the yes you may use it. අන්න ඒ වගේ විවිධ අවස්ථාවල අපිට මේ modal verbs අවශ්‍ය වෙනවා. Now let's look at a general activity on modals and then move on to the textbook activity you have to do. Now let's look at a general activity before we move on to the textbook activity. අපි modal verbs කීපයක් තියෙන පොඩි activity එකක් කරලා ought to and need කියන දෙක විතරක් තියෙන textbook activity එකට යමු. Can you think of the most suitable modal to fill in the following blanks? Most suitable. වඩාත්ම සුදුසු. මොකද සමහර වෙලාවට මේවා ඊටාම කිට්ටු තේරුම් තියෙන අවස්ථාවක් තියෙනවා. They blank not read this book for this topic. මේ මාතෘකාවට මේ පොත කියවීම අවශ්‍ය නැහැ. Need not. Children blank not go to the roof at night. ඒ කියන්නේ වහලට ළමයි රැයට යන්න හොඳ නෑ කියලා. ඒක ඊටාම තදින් කියන්න ඕන දෙයක් නේ. අවශ්‍ය නෑ කියලා හරියන්නේ නෑනේ. ඒ නිසා එතෙන්ට ගැලපෙන්නේ you dare not. Children dare not go to the roof at night. අපි you dare not කියලා කියන්නේ උඟක් තදින්ම යමක් කරන්න එපා කියන අවස්ථාවක. She said that she blank prepared dinner herself. එක reported speech sentence එකක්. She would. Janet blank be at home. He is not well. හොඳටම අසනීප කෙනෙක් නම් අනිවාර්යෙන්ම ගෙදර ඉන්න ඕනේ. Janet ought to. අවශ්‍යතාවයක් තියෙනවා. අවවාදයක් දෙනවා. Janet ought to be at home. You please help me lift this box. Could කියලා අහුවම ප්‍රශ්නයක්. can කියන එක වැරදි නෑ. හැබැයි please කියලා තියෙනකොට අර
could you please කියනකොට polite way of asking it. Can කියන එක වැරදි නැහැ. නමුත් could කියන එක වඩාත් සුදුසුයි. Anyone blank write a poem on this topic. කාට හරි මෙන්න මේ මාතෘකාව යටතේ poem එකක් ලියන්න පුළුවන්. Anyone ඕන කෙනෙක්ට පුළුවන්. පුළුවන් කියන එක anyone can. Now we'll look at the activity you have in your book. Complete the sentences using ought to, need or their negative forms. I have a bad tooth. දැන් දතක් රිදෙනවා නම් dentist කෙනෙක් ළඟට යන්න කියන එක අපිට කියන්න පුළුවන් advice එකක් විදිහට you ought to see a dentist. They blank to listen to their parents. දෙමාපියන්ට ඇහුම්කන් දෙන්න කියන එකත් අවවාදයක් විදිහට කෙරෙහි යුතු දෙයක් විදිහට කියන්න පුළුවන්. They ought. I blank to talk to you. Can I see you now? මට උවමනාවක් තියෙනවා ඔයාට කතා කරන්න. Need අවශ්‍යතාවයක්. Necessity කියලා අපිට පොතේ පැහැදිලි කරලා තිබුණා. You blank advise me. I know how to solve this matter. ඔයා මට අවවාද කරන්න අවශ්‍යතාවයක් නැහැ. මම දන්නවා මේක විසඳ ගන්න. You need not. She blank start doing exercises or she would be in trouble. She ought to start doing exercises. දැන් මේ වෙලාවෙම අභ්‍යාස කරන්න පටන් ගන්න ඕනේ. එහෙම නැත්නම් එයාට ප්‍රශ්නයක් වෙනවා. Or she would be in trouble. Now there is a group work. Read the list of words given below. Find out good qualities a person should possess. Use a dictionary to find the meanings of the difficult words. පුතාලගේ activity 3 group work එකේ තියෙන්නේ මෙන්න මේ වචන list එකම කියවලා බලලා ඒවයින් මොනවද good qualities කියලා තෝරන්න. Qualities කිව්වම අපි දන්නවනේ good and bad. Both qualities can be there in a person. So we'll see what the good qualities are. අපි ඉස්සෙල්ලා මෙතනින් good qualities මොනවද කියලා බලමු මාක් කරන්න. ඒ වගේම අපි තේරුමත් සාමාන්‍යයෙන් කතා කරලා බලමු. ඊට පස්සේ මෙතන තියෙන අමාරු වචනවල තේරුමේ dictionary meaning එකත් බලමු. Good qualities. Helpful කියන්නේ අනිවාර්යයෙන්ම good quality එකක්. අපි කෙනෙක්ට බොහොම උදව් කරනවා නම් හැමතිස්සෙම එයා helpful කෙනෙක් කියනවා. Disobedient කිව්වම අකීකරුයි. Wise කියන්නේත් ඥානාන්විතව ක්‍රියා කරනවා. Deceptive කියන්නේ ඒ කියන්නේ අපි අවංක නැතුව දෙයක් කරනකොට ඒ කියන්නේ bad quality එකක්. Smart කියන්නේ අපි පෙනුමින් smart කියන එකම නෙමෙයි එතන කියන්නේ බොහොම ෂූර විදියට වැඩ කරන්න පුළුවන් අය ඉන්නවා. අපි කියන්නේ very smart students එහෙම කියලා. අන්න ඒක හොඳ quality එකක්. Talkative කිව්වහම නම් ටිකක් හොඳයිම කියන්න අමාරුයි. හැමතිස්සෙම කතා කරනවා අවශ්‍ය දෙයටත් අනවශ්‍ය දෙයටත්. Loyal කියන්නේ බොහොම පක්ෂපාතී කියන එක. ඒකත් ඕනාවට වැඩි තියෙනවා කියන එක නෙමෙයි සාමාන්‍යයෙන් loyal කියන්නේ උනාට හොඳ quality එකක්. අපි ආයතනයක වැඩ කරන කෙනෙක්ගෙන් ඊටාම බලාපොරොත්තු වෙන quality එකක්. Untidy කිව්වම පුතාලා දන්නවා අපිලිවෙලයි it's not a good quality. Responsible. To be responsible is a very good quality. Especially as a student you have to be responsible. ඒ කියන්නේ වගකීම් සහිතයි කියන එක. Punctual. As students you must be punctual. You have to start the day. You have to go to school on time. So that's what you mean by being punctual. වෙලාවට වැඩ කරන එක. aimless කියනකොට කිසිම අරමුණක් නැතුව වැඩ කරනවා කියන්නේ aim එකක් නැහැ. ඉලක්කයක් නැහැ. Not a good quality. Stingy කිව්වම ලෝභයි. තමුන් ළඟ තියෙන දේ දෙන්න කැමති නැහැ. Pleasant ප්‍රසන්නයි. Good quality. Lazy කිව්වම නම් අනිවාර්යයෙන්ම bad quality එකක්. කම්මැලි. Troublesome
හරියට කරදරකාරී ප්‍රශ්න ඇති කරනවා. Outgoing, very friendly, honest, an extremely good quality. අවංකභාවය. hot tempered, නිතරම ඉක්මනින්ම තරහ යනවා. dominating, අනිත් අයව පාලනය කරගෙන ඉන්නවා. optimistic, සුබවාදී, සෑම දෙයක් දිහාම ඊටාම ධනාත්මක විදියට බලනවා. මේ දේ හරියයි කියලා හිතනවා. optimistic. understanding, අපි හරිම කැමති understanding කෙනෙක්ට. ඒ කියන්නේ තේරුම් ගත හැකි කෙනෙක්ව. a very good quality. wasteful කියන්නේ නාස්ති කරනවනේ. so we don't consider it as a good quality. overconfident, over තිබුණ නැත්නම් good quality. confident කියන්නේ තමුන් ගැන හරිම ආත්ම විශ්වාසයකින් ඉන්නවා කියන එකනේ. හැබැයි overconfident කියනකොට ඒක හොඳයිද? කොහෙත්ම නෑ. තමුන් ගැන විශ්වාසය වැඩි වුණාම යමක් වරදින්න තියෙන ඉඩකට වැඩි. එතකොට අපි ආත්ම විශ්වාසය තියාගත්තට ඒක ඕනාවට වඩා තියාගෙන අනවශ්‍ය අවදානම් වැඩ කරන්න නරකයි. obedient. A student must be obedient to his or her parents, teachers, කීකරුකම. over sensitive කිව්වමත් හොඳ නෑ. over කියනකොට ඕනම දෙයක් හොඳ නෑ. මොකද sensitive කියන්නේ නම් අපි හරිම සංවේදී කියන එක. කෙනෙක්ගේ ප්‍රශ්නයකට දුකකට සංවේදී වෙන එක හොඳයි. හැබැයි over sensitive වුණොත් අපිට සමාජයේ ජීවත් වෙන්නත් බැරි වෙනවා. ඕනාවට වඩා හැම දෙයකටම සංවේදී වුණොත් අපිට ජීවිතේ ඉදිරියට ගමන් කරන්න බැරි වෙන හින්දා අපි ඒකට good quality එකක් කියලා සලකන්නේ නැතුව bad quality එකක් කියලා සලකනවා. truthful, සත්‍යවාදී. අපි හැමතිස්සෙම සත්‍ය කතා කරලා ඉන්නවනම් ඒක අනිවාර්යයෙන්ම කතා කරන්න දෙයක් නෑ. good quality එකක් තමයි. humorous, කොච්චර හොඳයිද කෙනෙක් අනිත් කෙනෙක්ව සිනහ ගස්වනවා නම්. humorous, බොහොම විනෝදයෙන් විහිළු කරගෙන අනිත් අයව සිනහ ගස්වන අයට අපි very humorous people කියනවා. good quality. pessimistic කියන්නේ optimistic කියන එකේ සම්පූර්ණයෙන්ම අනිත් පැත්ත. සර්ව අසුභවාදී. කිසිම දෙයක් කරන්න යනකොට ඒ ගැන positive විදියට බලන්නේ නැහැ. මේක නම් හරියන්නේ නැහැ කියලා තමයි පටන් ගන්නෙ. They are pessimistic people and that's a bad quality. polite, ආචාරශීලී, good quality. kind hearted, බොහොම කරුණාවන්ත කෙනෙක්ට තමයි kind hearted කියන්නේ. then what do you have here? reckless, ඒ කියන්නේ ඉස්සරහට වෙන්න තියෙන යම් කිසි භයානක දෙයක් ගැනවත් අනතුරක් ගැනවත් කිසිම හැඟීමක් නැතුව ඒ විදිහට ඉන්නවනේ very reckless people. moody කියනකොට අපි දන්නවා එක එක්කෙනාගේ මනෝභාවයන් තියෙනවා. ඒ ආකාරයටම ඉන්නවා මිසක් පොඩ්ඩක්වත් උත්සාහ කරන්නේ නැහැ. අපිට අනිත් අයට අනුව හැඩ ගැහිලා පොඩ්ඩක් තමුන්ගේ mood එක වෙනස් කරගෙන ඉන්න. එහෙම අයට තමයි moody people කියලා කියන්නේ. so they all are bad qualities. boisterous කියනකොටත් ඕනාවටත් වඩා ක්‍රියාශීලී සහ ഘോഷාකාරී කෙනෙක්. එහෙමත් අනිත් අයට කරදරයිනේ. so that's a bad quality. when you say gullible, what do you mean by that? ඒ කියන්නේ අනිත් අයව රවට්ටනවා. very bad quality. sarcastic. sarcastic කියනකොට හරිම උපහාසාත්මකයි. උපහාසයකින් තව කෙනෙක්ගේ හිත රිදෙන්න පුළුවන්. ඒ නිසා අපි ඒකත් bad quality එකක් විදියට තමයි ගන්නෙ. ambitious. when you say ambitious, it's a very good quality. අපි අපේ අනාගතයේ අභිලාෂයන් ඉෂ්ට කරගන්න, තව දියුණු වෙන්න, බලවත් වෙන්න, හුඟක් කැපවීමෙන් වැඩ කරගෙන යනවා කියන එක තමයි ambitious කියන්නේ. passive is the opposite of active. active කියන්නේ ක්‍රියාශීලී. හැබැයි passive කියන්නේ හරිම උදාසීනයි. යමක් කොහොම හරි වෙයි කියලා බලාගෙන ඉන්නවා. that's a bad quality. when you see self-satisfied and self-centered together, both start with self. But one is a good quality and one is a bad quality. self-satisfied කියනකොට අපි ගැනම සෑහීමකටපත් වෙලා කියන එක. ඒකත් ඕනාවට වඩා වෙන්නත් හොඳ නෑ. මොකද එතකොට අපි මුකුත් කරන්නේ නෑනේ අලුත් දෙයක්. self-centered කියනකොට ඊටාම bad quality එකක්. මොකද ඒ කියන්නේ තමුන් ගැන විතරක් හිතනවා කියන එක. cynical කියන්නේ ඕනෑම දෙයක දොසක්ම දකින,
දෝෂයක්ම දකින කියන අදහසින්. And now let's look at some of the dictionary meanings of these words. And now we have the word ambitious. What's ambitious? Determined to be successful, rich, powerful. අපි අදිෂ්ඨාන කරගන්නවා සාර්ථක වෙන්න, පොහොසත් වෙන්න, බලවත් වෙන්න. Ambitious. Self-satisfied. Too pleased with yourself or your own achievements. අපි අපේ ගැනත් අපේ ජයග්‍රහණ ගැනත් හුඟක් සතුටු වෙනවා කියන එක. And next we have pessimistic. That's the opposite of optimistic. Pessimistic is expecting bad things to happen or something not to be successful. ඒ කියන්නේ කොයි වෙලෙත් යම් නරක දෙයක් වෙයි, මේක අසාර්ථක වෙයි කියලා හිතන අය තමයි අපි pessimistic කියලා කියන්නේ. Reckless, showing a lack of care about danger and the possible results of your actions. Lack of care, කිසිම සැලකිලිමත් භාවයක් නැහැ. අනතුරක් වෙයි කියලාවත් ඉදිරියේදී කිසිම හැඟීමක් නැහැ. එහෙම ඉන්න අයට අපි කියනවා reckless people කියලා. Boisterous. ඒ කියන්නේ people, animal or behavior කියලා මෙතන වරහන් ඇතුළේ තියෙනවා noisy and full of life and energy. දැන් මෙතන full of life and energy කියනකොට හොඳ ගතියකුත් පේනවා. හැබැයි noisy කියනකොට එතන අපිට හරියටම good quality කියන එකටම ගන්න බෑ. මොකද බොහොම ഘോഷාකාරී කියන අදහස එන හින්දා. Next is gullible. Too willing to believe or accept what other people tell you and therefore easily tricked. ඒ කියන්නේ මොකද්ද? අපි මේ වචනේ තේරුමින් කියන්නේ රැවටිල්ලකට ලක් වෙනවා. easily tricked කියන්නේ බොහොම පහසුවෙන්. ඒ මොකද හේතුව? willing to believe or accept what other people tell you. ඕනෑම වෙලාවක තව කෙනෙක් කියන දේ පිළිගන්න ලෑස්ති නිසා. එතකොට අපි රැවටිලිකාරයන්ට අහු වෙන්න පුළුවන්. Next is sarcastic. Showing or expressing sarcasm. අපි sarcasm කියන එකේ තේරුම තමයි ඉස්සෙල්ලා අර ලිස්ට් එකේදී කතා කරේ. හරිම උපහාසාත්මකයි කියන එක. Cynical. Believing that people only do things to help themselves rather than for good or honest reasons. අපි කිව්වේ හැම දෙයකම දෝෂයක් දකිනවා කියලා සරලව. ඒ කියන්නේ මේ වගේ අය හිතනවා අනිත් අය වැඩ කරන්නේ tamunටම උදව් කරගන්න විතරයි. හැබැයි අවංකව නෙමෙයි කියලා. ඒ වගේ අනිත් අය ගැන හිතනකොට අපි කියනවා මේ මිනිස්සුන්ට cynical කියලා. Now what do you have to do after this? The last one is dominate, which means to control or have a lot of influence over somebody, something, especially in an unpleasant way. අපි කිව්වේ අර හැමෝම පාලනය කරගෙන ඉන්න හදන අය කියලා. එහෙම අයට තමයි මේ dominating people කියන්නේ. dominate කියන්නේ unpleasant විදිහකට, අප්‍රසන්න විදිහකට අනිත් අයව පාලනය කරගෙන ඉන්න හදන එකට. ඒකත් එක්කම අපි යනවා ඊළඟ activity එකට. මොකක්ද? good qualities, bad qualities වෙන් කරන්න. positive qualities, negative qualities වෙන් කරන්න අපි චුට්ටක් ඉස්සෙල්ලා අපේ list එක දිහා බලලා ඉමු. අපි මේ ඉස්සෙල්ලා බලාගෙන ගිහින් underline කරලා තියෙන්නේ good qualities. ඒ ටික තමයි positive පැත්තේ ලියන්නේ. helpful, smart, responsible, punctual, loyal, ඊළඟට අපිට ලියන්න පුළුවන් wise, pleasant, outgoing, honest, optimistic.
Next, we can have another set of positive qualities from the list. Understanding, obedient, truthful, humorous, polite. Truthful and also kind-hearted. Is a very positive quality. And then we have a few more words. Ambitious. Now next you have to fill in this column with negative qualities. We can start with disobedient. Then we can go on with other negative qualities like aimless, cynical, overconfident, oversensitive, moody. What else do you have as negative qualities? We had words like talkative, pessimistic, and also we had words like untidy, stingy, lazy. Hot-tempered, passive. දැන් අපි ලිස්ට් එකේ අන්ඩර්ලයින් කරානේ good qualities. ඉතින් පුතාලට තියෙන්නේ අනිත් ටික bad qualities, negative qualities යටතේ ලියන්න විතරයි. අපි තව කිහිපයක් ලියලා බලමු. We had also words like sarcastic, wasteful and also lazy. Untidy, we can look at the list and then find more words which tell us about negative qualities. We have gullible and even troublesome. Now you can use these positive and negative qualities when you write or when you talk. And you have to also try and improve the positive qualities in you. Activity 4. Select 5 positive qualities and draw a table as shown below. Go to each student in the class and ask about the qualities of their best friend. දැන් පුතාලට ක්ලාස් එකේ කරන්න තියෙන ඇක්ටිවිටි එකක් තමයි මේ ස්පීකින් ඇක්ටිවිටි එකක්. මොකද ක්ලාස් එකේ ඇවිදලා ළමයින්ගෙන් අහන්න ඕනේ qualities of their best friend. තමුන්ගේ යාළුවගේ qualities මොනවද හොඳම යාළුවගේ කියලා. එතකොට ඒ අනුව මේ විදියට මාක් කරගන්න ඕනේ. ඒක පොඩි ක්ලාස් සර්වේ එකක් වගේ එකක්. Do you think that your best friend is helpful?
is she kind, is he kind, ඒ වගේ අහලා ඒ දෙන උත්තර මාක් කරලා මේ වගේ ටේබල් එකක් හදන්න කියලා තියෙනවා. ඒ වගේ එකක උත්තරයක් තමයි මෙතන තියෙන්නේ. Activity 5. Represent your findings in a bar graph and explain it using the phrases given. You may start like this. දැන් පුතාලා දන්නවා අපි මීට ඉස්සෙල්ලා යුනිට්ස් වලත් කෙරුවා bar graph, pie chart වගේ ඒවා describe කරන්න ඉන්නේ මොන වගේ අවස්ථාවලද කියලා. When you analyze the statistical data represented from these graphs. ඒ කියන්නේ මේ graph එකෙන් පේන දත්ත ටික අපි ලියනවා කොහොමද ලියන්නේ? සංසන්දනාත්මකව. ඒකයි මේ දීලා තියෙන්නේ මොන වගේ phrases ද පාවිච්චි කරන්න පුළුවන් කියලා. The majority ඒ කියන්නේ වැඩි ප්‍රමාණයක්, වැඩිම ප්‍රමාණයක්, least number කියන්නේ අඩුම ප්‍රමාණයක්, approximately කියනකොට දල වශයෙන් හරියටම ගාන දන්නේ නැහැ. දැන් අපි least number of කියනකොට අපි දන්නවා අඩුම ගාන කියලා. හැබැයි approximately කියනකොට නිවැරදිම ගානක් නැහැ. හැබැයි දල වශයෙන්. minimum කියන්නේ අඩුම. equal number of කියනකොට අපි දන්නවා සමාන සංඛ්‍යා. more than, less than, maximum කියනකොට ආයිමත් වැඩිම. What do we have here? Ambitious, brave, capable, determined, fearless, generous and මේ පැත්තේ තියෙනවා qualities. horizontal axis එකේ තියෙනවා qualities. personal qualities of friends කියලා දීලා තියෙනවා. number of students තමයි මේ පැත්තේ vertical axis එකේ දීලා තියෙන්නේ. අපි මේ අනුව බලමු කොහොමද මේක describe කරන්න කියලා. Now let's look at an example. The graph shows personal qualities of my friends. පටන් ගන්න විදිහ දීලා තියෙනවා. The majority of my friends කියලා උදාහරණිකුත් තියෙනවා. The majority of my friends are brave. අපි දැක්කා මෙතන bar graph එකේ brave කියන එකේ තමයි වැඩියෙන්ම ළමයි ඉන්නේ කියලා. බොහොම නිර්භීතයි. A fairly large number of friends are fearless. ඊට කිට්ටුවෙම යන අදහසක් තමයි fairly large number. මොකද ඒකත් සාමාන්‍යයෙන් සැලකිය යුතු ප්‍රමාණය ලොකු සංඛ්‍යාවක් නිසා එහෙම අපි කියනවා. There is also a considerable number of friends who are ambitious. දැන් අපිට large number කියන්න බැරි වුණත් සාමාන්‍යයෙන් සැලකිය යුතු ප්‍රමාණයක් තියෙනකොට අපි කියනවා considerable number කියලා ambitious. බොහොම ඉදිරි අනාගතයේ අභිලාෂයන් සම්පූර්ණ කරගන්න ඉතා කැපවීමෙන් යන අය තමයි ambitious කියලා අපි ඉස්සෙල්ලා කිව්වා. However, it is much less than the number of friends who are brave and fearless. Considerably large number එකක් තිබුණට however ඒක අඩුයිලු මොනවට වඩාද? brave and fearless කියලා අපි දැක්ක ගොඩාක් ඉන්නවා. ඊට වඩා අඩුයි කියන එක තමයි කියන්නේ. දැන් අපි දකිනවා මේ bar graph description එකේ කොහොමද compare කරමින් සංසන්දනය කරමින් ලියන්නේ කියලා. The number of generous friends is comparatively low. generous ත්‍යාගශීලී යාළුවෝ සංඛ්‍යාව comparatively low. අපි බලමු ඇයි එහෙම කිව්වේ කියලා. generous කිව්වහම අපිට පේනවා එක ටිකක් අඩුයි අනිත් ඒවත් එක්ක බලනකොට. comparatively low කියන්නේ ඒකයි සංසන්දනාත්මකව අඩුයි කියන එක. It is nevertheless a little more than the number of capable friends. Nevertheless. ඒක අඩු උනාට කියන එක තමයි ඒ කිව්වේ. ඒක ටිකක් වැඩි a little more than the number of capable friends. හුඟක් හැකියාවන් තියෙන capable අන්න ඒ ගානට වඩා ටිකක් වැඩි. A little more than. The least number of students are determined. Least number අඩුම ඒක පැහැදිලිවම graph එකේ පේනවා ඉතාමත්ම අඩු number එකක් කියලා. දැන් දුවලා පුතාලා දැක්ක නේද තැන් කිහිපයකදීම අපි කොහොමද සංඛ්‍යාත්මකව
ඒ ස්ටැටිස්ටිකලි දීලා තියෙන දෙයක් එකක් එක කම්පෙයා කරමින් තව එකක් එක කම්පෙයා කරමින් ලියන්නේ කොහොමද කියලා. Next we have a role play. And what is this role play? You can guess from the picture. Given below is an interview held to select new prefects for the school. දුවල පුතාලටත් මේ prefectship එක interview එකක් තියෙනවා ඉදිරියේදී. අපි දන්නවා grade 10 වෙනකොට සමහර ඉස්කෝලවල junior prefects ලා ඉන්නවා. A level class එකට එනකොට නම් අනිවාර්යෙන් prefects ලා තෝරනවා. ඉතින් මේ ඕනම අවස්ථාවක interview එකකට යන්න වෙන්න පුළුවන්. What is an interview? දැන් මේ අවස්ථාවට එන්න කලින් අපි interview එකක් කියන්නේ මොකක්ද කියලා බලමු. It is a conversation between two people or more. එක යම් කතා බහක් සාකච්ඡාවක් දෙන්නෙක් අතර හෝ ඊට වැඩි ප්‍රමාණයක් අතර. Where questions are asked from a person to get the required responses or answers. කෙනෙක්ගෙන් ප්‍රශ්න අහනවා අවශ්‍ය පිළිතුරු ලබා ගන්න. There are different types of interviews. අපි දන්නවා එක එක ආකාරයේ සම්මුඛ සාකච්ඡා තියෙනවා. මෙතන තියෙන්නේ මේ ශිෂ්‍ය නායකයෙක් තෝරගන්න සම්මුඛ සාකච්ඡාවක්. Now let's read it and see. Applicant, principal, teacher in charge. Can you see who is there in the role play? Applicant කියන්නේ කවුද? මේ ශිෂ්‍ය නායක පදවියට ඉල්ලුම් කරන කෙනා. Principal and teacher in charge ශිෂ්‍ය නායකයන් බාරව ඉන්න ගුරුවරයා. Applicant says, "Good morning, sir. May I come in?" දැන් අපි මෙතන ඉන්ටර්විව් එකක් නිසා ප්‍රින්සිපල් එක්ක කතා කරන හින්දා යාළුවෙක් එක්ක කතා කරන ආකාරයට නෙවෙයි කියන්න ඕනේ. Good morning, sir. May I come in? අපි බොහොම politely ආචාරශීලීව කියන්න ඕනේ. Good morning. Come in. Please be seated. ගුරුතුමාත් මුල් ගුරුතුමාත් ඊටාම ආචාරශීලීව කියනවා please be seated. ඉඳ ගන්න. එතකොටත් අපි බොහොම ගරුසාරු ඇතුව කියනවා thank you sir. Then the teacher in charge says you are Vishwa aren't you? දැන් කීප දෙනෙක් apply කරලා තියෙනවානේ. එතකොට මේ ඔයා නේද කියලා confirm කරගන්න, තහවුරු කරගන්න කියනවා you are Vishwa aren't you? Yes madam. Then the principal says okay, tell us something about yourself. අපි සාමාන්‍යයෙන් job interview එකකට ගියාමත් මෙහෙම තමයි පටන් ගන්නෙ. එතකොට පුතාලට පේනවා නේද introducing yourself is very important. ඒක අපි ඉගෙනගෙන ඉන්න එක හුඟක් වටිනවා. කොහොමද අපි අපිව අඳුන්වලා දෙන්නේ? Sir, I'm Charaka Vishwa from Ranminigama. I'm in grade 10. I've been studying at this school since I was in grade 1. ඉස්සෙල්ලාම තමුන්ගේ මුළු නම කියලා මම ඉන්නේ මේ grade එකේ කොහෙන්ද එන්නේ කියලාත් කියලා මොකද්ද මේ I've been studying at this school මේ contracted form එකෙන් කියන්නේ මොකද්ද? I have been. ඒ කියන්නේ මේ ඉස්කෝලේ තමයි මම ඉගෙන ගත්තේ since I was in grade 1. පළවෙනි ශ්‍රේණියේ සිට. I'm good at electronics. I am the president of the school electronics club. එයා electronic club එකේ ඉස්කෝලේ සභාපති කියලා කියනවා. දැන් prefectship එකකට යනකොට අපි interview එකකට අපේ leadership qualities අපි කොයිතරම් දුරට නායකත්ව හැකියාවක් තියනවද කියන එකනේ ඔප්පු කරන්නේ. එතකොට අපි සංගම් වල දරන තනතුරු ඉතා වැදගත් වෙනවා. Teacher in charge says, "That's good. Why do you think you should become a prefect?" අන්න ඒක ටිකක් අමාරු ප්‍රශ්නයක්. Just tell me about yourself කියනකොට අපිට අපි ගැන කියන්න පුළුවන්. But when they ask, "Why do you think you should become a prefect?" ඇයි ඔබ හිතන්නේ ඔබ ශිෂ්‍ය නායකයෙක් වෙන්න සුදුසුයි කියලා? Then what's the answer? Well, I can work hard and I have a strong determination to do well at whatever I do. හුඟක් හොඳ නායකත්වයට ගැලපෙන qualities දෙකක්ම කිව්වා. Work hard. මම හරිම
මහන්සි වෙලා හොඳට වැඩ කරන කෙනෙක්. strong determination. බොහොම ශක්තිමත් විදියට අදිෂ්ඨාන කරගෙන ඉන්නවා මම whatever I do. මම කරන ඕනෑම දෙයක් හොඳින් කරන්න. I have proven it in my sports achievements as the captain of our under-17 volleyball team. He is extremely suitable to be a prefect, as I see here, because he has led a sports team. යම් කිසි ක්‍රීඩා කණ්ඩායමකට නායකත්වය දුන්නා නම් ඒ කෙනාගේ ඉතාමත්ම හොඳ නායකත්ව ගති ලක්ෂණ තියෙනවා. දැන් එයා ඒක තමයි මේ වෙලාවේ කියන්නේ. I have proven. මම ඔප්පු කරලා තියෙනවා මගේ sports achievements ක්‍රීඩා සම්බන්ධයෙන් මම ලබාගත්තු ජයග්‍රහණ හරහා මේ under 17 volleyball team එකේ captain විදිහට. I'm friendly and I can work with others. So I think I can be a good prefect. Friendly. දැන් නායකත්වය දරලා වැඩක් තියනවද? friendly නැත්නම් rude නම් වැඩක් නෑ. අපි හැමතිස්සෙම මිත්‍රශීලී වෙන්න ඕනේ. නායකත්වය කියන්නේ පාලනය කරනවා වගේ අනිත් අයට unpleasant වෙන එක නෙවෙයි. Leadership is not dominating others. That's why he says I'm friendly. එතකොට අපි ගැන අපේ සුදුසුකම ගැන කියනකොට ඒ නායකත්වයට අවශ්‍ය ඔක්කොම ලක්ෂණ ටික තෝරලා මෙතන මේ විශ්ව කියනවා. Great. So what are your future plans? මොනවද ඔබේ අනාගත සැලසුම්? ඒක prefect කෙනෙක්ට හුඟක් වටිනවා. A prefect should be able to plan for his or her future. That's a very important element in leadership. Applicant says, Sir, first I will study well and pass the O-level exam. Then principal teacher in charge කල්පනාවෙන් අහගෙන ඉන්නවා. මෙයා පටන් ගන්නවා මම ඉස්සෙල්ලම කරන්නේ මගේ O-level exam එක පාස් වෙන එක කියලා. එතකොට එයා බොහොම පිළිවෙලින් සැලසුම් සහගතව අනාගතය ගැන කියන්න පුළුවන් කෙනෙක්ද කියලා තමයි මේ බලන්නේ. If I pass well, I will select information technology subject stream for A-levels. මං හොඳින් පාස් වුණොත් සමත් වුණොත් මම තොරතුරු තාක්ෂණ විෂය තමයි A-level වලට තෝරගන්නේ. If I don't get through my A-level in the first attempt, I will resit the exam and try to enter the university to study information technology. එතන මොකක්ද කියන්නේ? මම පළවෙනි වතාවේ සුදුසුකම් ලැබුවේ නැත්නම් I will try first attempt එකේ බැරි වුණොත් I will try the second time resit නැවතත් විභාගයට ඉඳලා මම කොහොම හරි විශ්වවිද්‍යාලයට යන්න තේරෙනවා. නායකයෙක්ට තියෙන්න ඕන තවත් හොඳම ලක්ෂණයක් එතන පෙන්눔 කරා. You don't give up just because you fail once. You don't give up. You keep on trying till you achieve your goals. තමන් එකපාරක් වැටුණට පරාජය වුණාට එතනින් නතර වෙන්නේ නැහැ. හැබැයි අපේ ගෝල් එක achieve කරනකම් අපි තව පාරක් ඒ බැරි වුණොත් තව පාරක් උත්සාහ කරනවා. නායකත්වයට අවශ්‍ය ලක්ෂණ මොකක් තියෙනවා විශ්වගේ. Teacher in charge says, does it mean that your ambition is to become an IT professional? ඒ කියන්නේ ඔයාගේ අභිලාෂය තොරතුරු තාක්ෂණය පිළිබඳ වෘත්තිකයෙක් වෙන්නද? IT professional? Applicant says, yes, madam. Principal, what have you planned to do if you get selected as a prefect? ඔබ prefect කෙනෙක් හැටියට තේරුනොත් මොනවද සැලසුම් කරලා තියෙන්නේ? Applicant says, I will perform my duties honestly and will try my level best to be a good role model to my fellow friends. මම ඉතා අවංකව වැඩ කරනවා. Another good quality. And I will try my best. මම පුළුවන් උපරිම උත්සාහය දරනවා මොනවටද? Good role model to my fellow friends. අනිත් අයට හොඳ ආදර්ශමත් චරිතයක් වෙන්න. අනිත් අයට තමන් දිහා බලලා හැදෙන්න පුළුවන් චරිතයක් වෙන්න උත්සාහ කරනවා කියනවා. Principal says, okay Vishwa, very good. If you are selected, your name will be displayed on the notice board tomorrow. ඔයා තේරිලා නම් ඔයාගේ නම හෙට notice board එකේ යනවා.
All the best. Thank you very much, sir. Since we read an interview based on prefectship, shall we also look at a composition based on prefectship? පුතාලට ප්‍රයෝජනවත් වෙයි මේ වගේ මාතෘකාවක් ගැන ලියන්න ආවොත් කොහොමද ලියන්නේ කියලා දැනගෙන ඉන්න එක. ඉන්ටර්විව් එකක් වගේම ප්‍රිෆෙක්ට්ෂිප් එක ගැන කොම්පොසිෂන් එකක් රචනාවක්. අපි බලමු උදාහරණයක් මොන වගේ දේවල්ද ප්‍රිෆෙක්ට් කෙනෙක් ගැන ලියන්න පුළුවන් කියලා. ස්කූල් ප්‍රිෆෙක්ට්ස්ලා ගැන මේ තියෙන්නේ. Prefects should maintain an excellent academic and behavior record and lead by example. Prefect කෙනෙක් වුණාම එක දෙයක් තිබිලා මදි. අධ්‍යාපනික පැත්තෙනුත් හැසිරීම පැත්තෙනුත් හොඳ වාර්තාවක් තියලා තියෙන්න ඕනේ. කියන්නේ අපි යම්කිසි ඉස්කෝලේ හොඳ නමක් තියාගෙන ඉන්න ඕනේ behavior එක පැත්තෙන්. ඒ වගේම අපේ academic performance එක හොඳයි කියලත් සඳහන් වෙලා තියෙන්න ඕනේ. lead by example කියන්නේ අපි නායකත්වය දෙන්නේ බොහොම ආදර්ශමත් විදිහට. They have to be cooperative, helpful and responsible while encouraging and motivating fellow students. දැන් බලන්න එතන තියෙන qualities අපි බොහොම සහයෝගයෙන් වැඩ කරන්න ඕනේ, උදව් කරන්න ඕනේ, වගකීම් සහගතව වැඩ කරන්න ඕනේ. මොනවා කරන ගමන්ද අපි මෙතන අදහස් දෙකක් මේ වාක්‍යයේ එකට එකතු කරලා තියෙනවා. while කියන connective එකෙන්. එහෙම නැත්නම් මේක වාක්‍ය දෙකක් හැටියට they also should කියලා ලියන්නත් පුළුවන් පහසු නම්. හැබැයි මෙහෙම එකතු කරලා ලියනවා නම් encouraging and motivating fellow students. මොකද අපි තනියම leadership role එකක් කරන්න බැහැනේ. අනිත් අයව ධෛර්යමත් කරන්න ඕනේ, උනන්දු කරන්න ඕනේ. fellow students. Prefects also need to be respectful towards teachers and be sensitive towards issues in the school. Respectful, sensitive. We are doing all our activities based on personality traits, qualities, how we become a unique person. මේ වගේ දේවල් කතා කරපු නිසා ප්‍රිෆෙක්ට්ෂිප් එකත් අපි ගොඩාක් personality එකේ අවශ්‍ය වෙන අංග බලන නිසා ප්‍රිෆෙක්ට්ෂිප් එකත් තුළින් අපේ personality එක ගොඩාක් දියුණු කරගන්න පුළුවන් වෙන නිසා තමයි මේ ප්‍රිෆෙක්ට්ෂිප් එක ගැන අපි වෙනම කතා කරන්නේ. එතකොට respectful. දැන් අපි ශිෂ්‍ය නායකයෝ වුණාට අපි ගුරුවරුන්ට ඉතාමත්ම හොඳට ගෞරවයෙන් සලකන්න ඕනේ කියන එක තමයි මේ respectful කියන එකෙන් අදහස් කරන්නේ. sensitive. Can you remember the list? අපි list එකක් කරේ positive, negative qualities කියලා. ඒකෙදී අපි over sensitive කියන එකට bad quality එකක් කියලා කිව්වා. ඒ කියන්නේ මොකන්ද? මොනවට වඩා සංවේදී වීම. හැබැයි sensitive කියන එක good quality එකක්. අපිට පාසලේ යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ ගැන අපි අනිවාර්යයෙන්ම සංවේදී විය යුතුයි. While displaying leadership qualities, නායකත්ව ලක්ෂණ පෙන්눔 කරන ගමන්ම displaying. Prefects have to be able to work independently and complete tasks. ස්වාධීනව වැඩ කරන්න පුළුවන් වෙන්න ඕනේ independently. හැමතිස්සෙම කාගෙන් හරි උදව් අරගෙන එහෙම නැතුව ටිකක් ස්වාධීනව වැඩ කරන්න දක්ෂතාවයක් හැකියාවක් තියෙන්න ඕනේ. ඒ වගේම යමක් complete කරන්න, සම්පූර්ණ කරන්න ටාස්ක් එකක් හැකියාවක් තියෙන්න ඕනේ. අතරමඟ අතහැරලා යන්න බෑ. Moreover, prefects have to attend all school events and activities when required and will be expected to help and lead. දැන් මෙතනත් අපි and කියලා කොටස් දෙකක් සම්බන්ධ කරලා තිනවා. ඒ නිසා වාක්‍ය ටිකක් දික් වෙලා තිනවා. කොටස් දෙකකට කඩලා ඊට වඩා සරල වාක්‍ය දෙකකින් ඒක ලියන්නත් පුළුවන්. Prefects have to attend all school events and activities කියන්නේ ඉස්කෝලේ තියෙන යම් උත්සව වෙන වෙන ක්‍රියාකාරකම් මේවට prefectsලා එන්න ඕනේ. අවශ්‍ය වුණාම. ඒ වගේම ඒගොල්ලන්ගේ බලාපොරොත්තු වෙනවා උදව් කරන්නත්
නායකත්වය දෙන්නත් ඒ වගේ අවස්ථාවල. Respecting the rules and regulations of the school is expected of prefects at all times. ගුරුවරුන්ට රෙස්පෙක්ට් කරන්න ඕන කියලා අපි කිව්වා. දැන් කියනවා අපි පාසලේ නීතිවලටත් අපි හිස නමන්න ඕනේ, ගරු කරන්න ඕනේ. හැම ළමෙක්ම එහෙම වෙන්න ඕනේ. හැබැයි ප්‍රිෆෙක්ට් කෙනෙක්ට කිසිම අවස්ථාවක් නැහැ කොයිම වෙලාවකවත් ඒක කඩන්න. At all times කිව්වේ අන්න ඒ නිසා. They have to be dressed appropriately too. ඒකත් හැම ශිෂ්‍යයෙක්ටම අදාළයි. හැබැයි ශිෂ්‍ය නායකයෙක්ට විශේෂයෙන් අදාළයි. Dressed appropriately. ඒ කියන්නේ අපි යුනිෆෝම් එකත් හරියටම නිවැරදිව පිරිසිදුව පාසලේ ලාංඡන එක්ක නිවැරදි දිගට ඒ වගේ අපි සැලකිලිමත්ව අඳින්න ඕනේ. They have to always be punctual for duties. We did that quality too when we discussed a list of bad and good qualities. Punctual. හැම තිස්සෙම තමුන්ගේ ඩියුටි එකට තමුන්ට පැවරිලා තියෙන කාර්යභාරයට එනකොට වෙලාවට එන්න ඕනේ. Finally, අවසාන වශයෙන් prefects should work together as a single body to promote discipline. Single body. ඒ කියන්නේ prefectsලා කියන්නේ body එකක්. ඔක්කොමලා එකතු වුණාම එකම කොට්ටාශයක්. ඒ විදියට අපි හැසිරෙන්න ඕනේ, ඉන්න ඕනේ. වෙන වෙනම තමුන් highlight වෙන්න හදන එක නෙවෙයි කරන්න ඕනේ. promote discipline. විනය වැඩි දියුණු කරන්න උදව් වෙන්න ඕනේ එකම කණ්ඩායමක් විදිහට. Be excellent ambassadors for the school. ඒකත් අනිවාර්යෙන් අවශ්‍යයි. අපි පාසල නියෝජනය කරනවා. අපි ambassadors කියලා පිටරටවල් වල ඉන්න තානාපතිවරුන්ට කියනවා කියලා දන්නවා. හැබැයි යමක් represent කරනවා නම් අපිට එතනදී ambassadors කියන වචනේ පාවිච්චි කරන්න පුළුවන්. We are ambassadors of schools. Prefects have to think that way. Then you become an excellent prefect. දැන් පුතාලා දැක්කා මේ වගේ එකක් ලියනකොට අපි personal qualities ලිව්වේ කොහොමද? ඒ වගේම වාක්‍යයකින් වාක්‍යයකට සම්බන්ධ වෙනකොට දාපු වචන මොනවද? අදහස් ගැලපුවේ කොහොමද? paragraph වෙන් කරේ කොහොමද කියලා. ඒ හැම දෙයක් ගැනම අවධානය යොමු කරන්න. If you focus on those things, you can write very good essays. Focus on the facts you choose, how you organize your facts, how you divide your paragraphs, and how you join your sentences and ideas. Next we have activity 6, and that is based on the interview we did. Write true or false. දැන් අපි විශ්වගේ ඉන්ටර්විව් එකේදී දැක්කා මෙන්න මේ කරුණු. The applicant studies in grade 10. ඒක නම් හරිම පහසුවෙන් අපිට true කියලා දාන්න පුළුවන්. He is the vice president of the school electronics club. Vice president කියලා නෙවෙයි president කියලා කිව්වේ. අන්න ඒකයි පුංචි වචනයකින් හරි මේක true the false ද කියන එක වෙනස් වෙනවා. දෝල පුතාලා මෙහෙම activity එකක් කරනකොට වචනයක් දැක්ක ගමන් true false දාන්න එපා. මේක අනිවාර්යෙන් full marks ගන්න පුළුවන් තැනක් නිසා පුංචි වචනයකින් හරි මේ වෙනසක් වෙනවද අපි කියවපු දෙයට වඩා කියලා කල්පනාවෙන් කරන්න. මේ තැනකදී වෙන්න පුළුවන් careless mistake එකක් විතරයි. False. He is good at sports. අනිවාර්යෙන්ම as the captain of the volleyball team, he is very good at sports. He was interviewed only by the principal. Only කිව්වම වැරදි. There was a teacher in charge too. So you can say this is false. The applicant's ambition is to become an IT professional. එයා කිව්වා IT professional කෙනෙක් වෙන්න තමයි ඕනේ කියලා. So you can write true here. Then we have to answer a set of questions. What is the name of the applicant? The applicant's name is Charaka Vishwa.
Why does he think that he is qualified to be a prefect? දැන් මෙහෙම තැනකදී අපි බලන්න ඕනේ අපිට ඉන්ටර්විව් එකේ තියෙන එයාගේ උත්තරෙන් ගන්න පුළුවන් අදහස් මොනවද කියලා. ඊට පස්සේ මෙතන දීලා තියෙන දේ කෙටි කරලා ලියන්න ඕනේ. He says I work hard and I have a strong determination. I have proven it in my sports achievements as the captain of under 17 volleyball team. එතකොට මෙතන තියෙන්නේ leadership role එකක්. ඊට ඉස්සෙල්ලත් leadership role එකක් තිබුණා. ඒ වගේම friendly කියන quality එකක් තියෙනවා. මෙච්චර දිගට ලියන්න බැරි නිසා අපි ඒ qualities ටික අරගෙන කෙටියෙන් උත්තරයක් ලියමු. He is hardworking, strongly determined, and friendly. In addition to his experience as a sports captain. Sports captain and a club president කියලා තවත් ඕනනම් කැලලක් එකතු කරන්න පුළුවන්. Do you think the applicant deserves the position? Give reasons for your answer. දැන් එහෙම ප්‍රශ්නයක් තියෙනකොට අපිට පළවෙනි කොටස ලියලා ඒක justify කරන්න සාධාරණීකරණය කරන්න වෙනවා. ඇයි අපි එහෙම කියන්නේ කියලා. I believe the applicant deserves the position because he is hardworking, determined, ඒ වගේම අපිට කලින් දැක්කා එයා A level විභාගය ගැන කතා කරන තැනදී රීසිට් කරනවා කිව්වා. එයාට අවශ්‍ය ලකුණු ප්‍රමාණය හම්බුනේ නැත්තම් මොකක්ද එතන අපි දැක්කේ? එයා give up කරන්නේ නැහැ. බොහොම උත්සාහයෙන් වැඩ කරගෙන යන කෙනෙක් කියලා. ambitious එයාගේ අරමුණ ඉටු වෙනකම්ම IT professional කෙනෙක් වීමේ අරමුණ ඉටු වෙනකම් එයා යනවා කියලා කිව්වා. What does that mean? He is a very ambitious person. He is hardworking, determined, ambitious, and has proven his leadership qualities. Six point three we have to find words which mean the opposite of the following. අපිට words or phrases කියලා එතන අච්චුපතේ තියෙනවා weak, individually, past, dishonestly, easy. මේ අදහස් වලට opposite meanings තියෙන්නේ කොහෙද? පුතාලට මතකයි strong determination කියලා වචනයක් තිබුණා. ඒ කියන්නේ weak කියන එකට අපි strong කියන වචනේ දාන්න පුළුවන්. individually කියන එකට තනි වචනයක් නෙමෙයි phrase එකක් තිබුණා. individually කියන්නේ තනියෙන් වැඩ කරන එකට. හැබැයි එයා interview එකේ තැනකදී කියනවා work with others කියලා. එන්නේ ඒක අපිට දාන්න පුළුවන්
individually කියන එකේ opposite එක විදියට. honestly කියන එකක් තියෙනවා dishonest කියන වචනේදී අපිට එතෙන්ට ගන්න පුළුවන්. ඒ වගේම future කියන වචනේ තියෙනවා මෙතන. ඒක ගන්න පුළුවන් past කියන එකේ opposite එක විදියට. hard working කියන වචනේත් අපි දැක්කා. එතනින් අපි hard කියන වචනේ අරගෙන easy වලට opposite එකක් විදියට දාන්න පුළුවන්. Next we have activity 7 and it's a speaking activity. Work in groups and conduct a similar interview. To select the monitor for your class, you may use the expressions used in the interview given above. දැන් මොනිටර් කෙනෙක් තෝරගන්නත් අපි කරන්න ඕනේ අර විදිහම ඉන්ටර්විව් එකක්. හැබැයි ඉතින් ප්‍රිෆෙක්ට් කෙනෙක්ට වඩා මොනිටර් කෙනෙක් ඉන්ටර්විව් කරනකොට පොඩ්ඩක් වෙනස්කම් තියෙනවා. එතනත් යම්කිසි නායකත්ව qualities, ඒ කියන්නේ leadership qualities බලන්නත් වෙනවා. හැබැයි ප්‍රිෆෙක්ට්ෂිප් එකත් තරම් පුළුල් පරාසයක නෙවෙයි පන්තියකට අදාළ දේවල්. දැන් දුවලා පුතාලට මෙහිම ප්‍රශ්නයක් ආවහම අපි ලියන ඉංග්‍රීසි වාක්‍ය හරියන්නත් ඕනේ. ඒ වගේම අපි ලියන දේවල් වල තේරුම ප්‍රශ්නෙට ගැලපෙන්නත් ඕනේ. එතකොට ප්‍රිෆෙක්ට් ඉන්ටර්විව් එකේ අහපු ප්‍රශ්නම අහලා හරියන්නේ නැහැ. ඒක අපිට එක්සැම්පල් එකක් හැටියට අරගෙන මේක ලියන්න පුළුවන්. A B කියලා දාලා තිනවා. A කියලා අපි මේ ප්‍රශ්න අහන කෙනා, B කියලා ඉන්නේ අපි ප්‍රශ්න වලට උත්තර දෙන කෙනා, මොනිටර් කෙනෙක් වෙන්න කැමැත්තෙන්. A asks, do you like to be the monitor of this class? ඔබ කැමතිද මේ පන්තියේ මොනිටර් වෙන්න? Yes, I would like to take over that responsibility. මම කැමතියි මේ responsibility එක ගන්න. සාමාන්‍යයෙන් අපිට මොනිටර් කෙනෙක් ඊට කලිනුත් ඉන්නවා ටර්ම් එකක් ඉවර වෙනකොට මොනිටර් මාරු වෙනවා. සමහර පන්තිවල මාසෙකින් මාරු වෙනවා. අපි කොයි අවස්ථාවක හරි තවත් මොනිටර් කෙනෙක්ගෙන් මේ වගකීම තමුන් බාර ගන්න කැමතියි කියලා කියනවා. Do you think you are suitable for this position? කියලා ඒ අහනවා. ඔබ හිතනවද ඔබ මේ තනතුරට ගැලපෙනවා කියලා? Yes, I believe that I am suitable to hold that position. මම විශ්වාස කරනවා මං ඒක ඔබවන්න සුදුසුයි කියලා. Then A says, can you give us a few reasons? ඔබට මට හේතු ටිකක් දෙන්න පුළුවන්ද? I was a class monitor for a term last year and currently I am the subject monitor for science. එතනත් එයාට මොනිටර් කෙනෙක් හැටියට අත්දැකීම් තියෙනවා. ගිය අවුරුද්දේ එක ටර්ම් එකක්. class monitor for a term last year and currently මේ වෙනකොට එයා subject monitor විෂය භාර නායිකාවොත් ඉන්නවා, නායකයොත් ඉන්නවා පන්තිවල. එහෙම එක්කෙනෙක් මේ science subject එකට. Also, I come to school every day unless I am very sick. ඒකත් හරි වැදගත්. මොනිටර් හැමදාම ඉස්කෝලේ එන්න ඕනේ. A asks, what will be the response of your friends? ඒ කියන්නේ දැන් ඔබ මොනිටර් වුණාට පස්සේ ඔයාගේ යාළුවෝ කොයි විදියට ප්‍රතිචාර දක්වයිද? I am friendly with all my fellow students. I hope they will support me. මම සාමාන්‍යයෙන් මගේ පන්ති යාළුවොත් එක්ක හුඟක් යාළු නිසා මම හිතනවා ඒගොල්ලෝ මට උදව් කරයි කියලා. Then A asks, what are the main things you have to oversee? Can you please tell us briefly? එතකොට ඒගොල්ලෝ මේ මොකක්ද අහන්නේ? main things ප්‍රධාන දේවල් පන්ති නායකයෙක් හැටියට බලන්න තියෙන දේවල් දන්නවද කියලා තමයි මේ ප්‍රශ්නෙන් අහන්නේ. Can you please tell us briefly කියන්නේ අපිට කෙටියෙන් කියන්න පුළුවන්ද ඒ මොනවද කියලා. B says,
I have to see that all students are in class for register marking. සමහර ළමයි register marking වෙලාවට එහෙම ගිහිල්ලා පන්තියට එන්නේ නැතුව ඉන්නවා. සමහර වෙලාවට වඳින්න එහෙම ගිය තැන් වලින් ආපහු එන්නේ නැතුව ඉන්නවා. ground එකේ නවතිනවා. දැන් monitor වුණාම යා කියනවා මම බලා ගන්නම් හරියටම ළමයි ටික register mark කරන වෙලාවට පන්තියට එනවාද කියලා. ඒක හොඳ වගකීමක්. එතකොට එයා මේ ගැන කතා කරන විදිහෙන් තේරෙනවා එයා මොනිටර්ගේ රෝල් එක ගැන අවබෝධයකින් තමයි කතා කරන්නේ කියලා. Then I will have to see whether all teachers sign the record book at the end of each lesson. පාඩම ඉවර වෙලා teacher record book එකේ sign කරනවද කියලාත් මම බලනවා. If a teacher forgets, I will kindly remind her as our class teacher has instructed. ඒ කියන්නේ මොකද්ද? සමහර වෙලාවට ටීචර්ට උගන්වන දේ ගැන හුඟක් අවධානය යොමු කරන නිසා අන්තිමට යන්න කලින් ඊළඟ පන්තියට යන්නත් අවශ්‍යතාවයක් තියෙනවා පීරියඩ් එකෙන් පීරියඩ් එකට. ඒ නිසා සමහර විට අත්සන් කරන්න අමතක වුණොත් රෙකෝඩ් බුක් එකේ I will kindly remind බොහොම politely kindly හොඳින් ටීචර්ට පොඩ්ඩක් මතක් කරන්නත් මම බලාපොරොත්තු වෙනවා කියලා කියනවා. I will assist my friends when they are in need. අපි හිතමු යාළුවෙක් අසනීප වුණොත් යාළුවෙක්ට මොන හරි ගේන්න බැරි වෙලා අපහසුතාවයකට පත් වෙලා ඉන්නවනේ. ඒ වෙලාවක මං යාළුවෙන්ට උදව් කරනවා කියලාත් කියනවා. Assist my friends when they are in need. In need කියන්නේ මොකද්ද? උදව්වක් අවශ්‍ය වෙලා ඉන්න අවස්ථාවක්. What would you do about discipline? ඔයා මොනවද කරන්නේ විනය සම්බන්ධයෙන්? Till teachers come to class after other lessons, I will keep the class as quiet as possible. අනිත් teachersලා පන්තියට එනකන් මම පන්තිය පුළුවන් තරම් නිශ්ශබ්දව තියාගෙන ඉන්නවා. Another thing is to remind friends to follow the weekly cleaning roster. තවත් දෙයක් තියෙනවා. යාළුවන්ට මතක් කරනවා මම අර සතියකට අපි හදලා තියෙන පිරිසිදු කිරීමේ chart එක cleaning roster එකක් තියෙනවානේ. ඒක ළමයින්ට මතක් කරලා දෙනවා. That's great. දැන් නම් හොඳටම තේරුම් ගිහිල්ලා ඉවරයි. සුදුසුයි කියලා monitor පත් වෙන්න. You are suitable to be our class monitor. Now let's look at that interview once again. Do you like to be the monitor of this class? Yes, I would like to take over that responsibility. Do you think you're suitable for this position? Yes, I believe that I am suitable to hold that position. Can you give us a few reasons? I was a class monitor for a term last year and currently I am the subject monitor for science. Also, I come to school every day unless I am very sick. What will be the response of your friends? I am friendly with all my fellow students. I hope they will support me. What are the main things you have to oversee? Can you please tell us briefly? I have to see that all students are in class for register marking. Then I will have to see whether all teachers sign the record book at the end of each lesson. If a teacher forgets, I will kindly remind her as our class teacher has instructed. I will assist my friends when they are in need. What would you do about discipline? Till teachers come to class after other lessons, I will keep the class as quiet as possible. Another thing is to remind friends to follow the weekly cleaning roster. That's great. You are suitable to be our class monitor. And that's the end of the interview. We are moving on to a learning point. අපි ඉස්සෙල්ලත් ought to need to කියන එක කරා. දැන් තවත් එකක් තියෙනවා. ඒකත් අපි කියවනකොට highlight කරලා තියෙනවා දැක්ක දෙයක්මයි. pronouns වර්ගයක් each other and one another කියන. Hence people are different from one another. මිනිස්සු එකිනෙකාගෙන් වෙනස් වන නිසා කියන එක තමයි ඒකේ අදහස. Therefore, two friends with different personalities should not mock each other. ඒ නිසා පෞරුෂ
වර්ග දෙකක් තියෙන යාළුවෝ දෙන්නෙක් එකිනෙකාට each other විහිළු කරන්න හොඳ නෑ. In the above examples, one another is used to show something. මොනවා හරි පෙන්නන්න පාවිච්චි කරනවා the same thing done by more than 2 people. අන්න එතන තමයි වෙනස පුතාලට මතක තියාගන්න තියෙන්නේ. One another කිව්වොත් එතන more than 2 people. පිරිසක් අතරින් එකිනෙකා අතර කියන අදහස. හැබැයි each other කිව්වොත් මොකද්ද? To show something or the same thing done by 2 people. Each other කිව්වොත් එතන කී දෙනාද ඉන්නේ? 2 people. දැන් හොඳට මතක තියාගන්න එක වගේ වචනයක් වුණාට තේරුම වෙනස්. One another, each other. Each other refers to 2 people. One another refers to more than 2 people. They are called reciprocal pronouns. අන්න පුතාලට දැන් මේ වචනවල නමත් දැක්කා. අපි සාමාන්‍යයෙන් pronouns කිව්වහම අපි දන්නවා subject pronouns, object pronouns, possessive pronouns ඔය වගේ කතා කරන්නේ he, she, it, you, we, they කියලා subject pronouns තියෙනවා. him, me, us කියලා object pronouns තියෙනවා. ඊට පස්සේ possessive pronouns තියෙනවා mine, hers, his ඒ වගේ. අපි මෙතන කතා කරන්නේ ඒ pronouns ගැන නෙවෙයි. එහෙනම් මෙන්න නමක් තියෙනවා. මොකද්ද? Reciprocal pronouns. Each other for 2 people and one another for more than 2 people. And let's do this activity based on the learning point now. Activity 8. Complete the following sentences using one another or each other. The teacher asked the students to cooperate with. Students කියනකොට හුඟ දෙනෙක් ඉන්නවා. එහෙනම් එතන එන්න ඕනේ අනිවාර්යෙන් one another. Upendran and Ganesh took turns in helping. එතන ඉන්නේ දෙන්නයි. ඒ නිසා each other. Both sisters. Both කියනකොට අපි දන්නවා දෙන්නයි. Wanted to look after each other. ඒ දෙන්නට දෙන්න බලා ගන්න උවමනා වුණා during the absence of their parents. දෙමාපියෝ නැති යම්කිසි අවස්ථාවක. The reader මෙතන shelf කියන එක එන්නේ නැහැ. Stack the books on blank and put them on a trolley. පොත් හුඟක් තියෙන නිසා අපිට එකක් පිට එකක් කියලා දාන්න පුළුවන්. One another. Everybody should lend a hand to one another during times of emergency. ඒ කියන්නේ යම්කිසි හදිසි අවස්ථාවලදී එකිනෙකාට අපි උදව් කරගන්න ඕනේ. lend a hand. එතන ලොකු පිරිසක් ඉන්නවා. ඒ නිසා අපි each other කියලා කියනවා. If you look at a similar set of examples, a few more, just try this out. මේ වචන දෙකෙන් මොනවද මෙතෙන්ට එන්න පුළුවන් කියලා දැම්මම පුතාලා හිතලා බලන්න. අපි ඉස්සෙල් ඇක්ටිවිටි එක කරපු නිසා මේක හුඟක් පහසුයි. බලන්න පුතාලා හිතපු ඒවා හරිද කියලා ලියලත් බැලුවොත් තමයි හොඳ. Everyone in the family gave presents. එතකොට family එකක් නිසා හුඟ දෙනෙක් ඉන්නවා. එතනට අපි one another කියලා දානවා. We got to know very quickly. එතන අපි we කියලා තියනකොට කී දෙනෙක්ද කියලා හරියට නැහැ. සාමාන්‍යයෙන් මේක දෙන්නෙක් අතර කියන්නේ අපිට each other කියලා දාන්න පුළුවන්. හැබැයි අනිවාර්යයෙන්ම each other විතරයි හරි කියලා මෙතන කියන්න බෑ. we කියලා තියෙන නිසා. both of us වගේ specific reference එකක් තිබුණොත් ඒක විතරයි හරි කියලා කියන්න පුළුවන්. They
help to look after blank children. Each others. Possessive form එක එන්නත් පුළුවන්. ඒ කියන්නේ මොකද්ද? තමුන්ගේ කාගේද කියන අපි apostrophe s එකකින් පාවිච්චි කරන්නේ. ඒකත් මේවට එන්නත් පුළුවන්. one another's, each others. possessive form එක පාවිච්චි කරන්නේ කොහොමද කියලාත් අපි බලමු. කොතනටද apostrophe එක එන්නේ? each others or one another's. Apostrophe for possessive form. The group of students often stayed in. එතන group කියන නිසා one another විතරයි හරි. one another's houses. මලිත් and ජනිත් කිව්වම දෙන්නෙක් නිසා එතන හරි each other විතරයි. each other. And now we are moving on to discuss something very important, and they are called values. අපි personality ගැන කතා කරනකොට qualities ගැන කතා කරා. ඒත් එක්කම ඊට සම්බන්ධව අපි කතා කරනවා මේ values ගැන, සාර ධර්ම ගැන. We'll see what our activity is based on values. Yoga, Rasuni, Ganeshan, Sazi and Gamika. 1, 2, 3, 4, 5 children are there, had some free time at school to have a discussion among themselves. Let's read their dialogue. ඒගොල්ලන්ගේ dialogue එකේ අපි බලමු values ගැන කතා කරන්නේ කොහොමද කියලා. Gamika. Hey Sazi, you look very relaxed. What's up? හරිම casual conversation එකක්. සසීට කතා කරලා කියන ඔයා බොහොම විවේක සුවයෙන් ඉන්න ගතියක් පේනවා. very relaxed. What's up? මොකද වෙන්නේ මේ දවස්වල කියලා බොහොම informal විදියකට casual විදියකට අහන විදිහක් තමයි ඒ. Sazi says, we have some free time today. ඇයි මෙතන I am විතරක් තියෙන්නේ? ඊට ඉස්සෙල්ලා very relaxed කියන එකට refer කරනවා මේක. I am very relaxed කිව්වොත් අපි කතා කරන අවස්ථාවක එතන එකම වචනේ ළඟම වාක්‍ය දෙකක repeat වෙනකොට සුදුසු නෑ. එයාට some free time ඒ කියන්නේ විවේක වෙලාවක් තියෙනවලු. Rasuni says, wow, great! එයා බොහොම සතුටින් කොච්චර හොඳයිද කියලා කියනවා. Then we can play some game. Can't we? Yoga අපිට එහෙනම් සෙල්ලමක් කරන්න පුළුවන් කියලා යෝගාගෙන් අහනවා එහෙම නේද කියලා. Of course we can. යා අනුමත කරනවා ඔව් අපිට පුළුවන්. I'd love to have some free time. What's the contracted form here? I would. මං හුඟක් ආසයි විවේක කාලයක් ගත කරන්න. Ganeshan. Freedom is valuable, but there are more valuable things. දැන් ඔන්න සාකච්ඡාව පටන් ගන්නවා. නිදහස තාම වටිනවා කියලා කියනවා. හැබැයි ඊට වඩා වැදගත් දේවල් තියෙනවා කියලාත් කියනවා. Yoga. What? I can't find anything more valuable than freedom. මට නම් හිතා ගන්නවත් බැහැ නිදහසට වඩා තවත් හොඳ දේවල් තියෙනවද කියලා. Anything more valuable. ඊට වඩා වටිනා කිසිම දෙයක්. Sazi says, how about wealth? එයි අපේ පොහොසත්කම අපිට තියෙන දේවල්. Gamika says, no it is not. It is temporary thing. මොකක්ද මේ it is a temporary thing කියන්නේ? ඒක බොහොම తాවකාලික දෙයක්. wealth කියන්නේ ධනයනේ. ධනය తాවකාලිකයි කියලා අපි ඉගෙන ගන්නවා. I think health is more valuable than wealth. ඒ කියන්නේ මොකද්ද? සෞඛ්‍ය සම්පන්න බව ධනයට වඩා වැදගත්. දුවල පුතාලට මතකයිනේ අපි health
ගැන රචනාවක් ලියනකොට මීට කලින් යුනිට් එකක ධම්මපදයේ ගාථාවකුත් අරගෙන මතක් කරා health is the highest gain කියලා. ආරෝග්‍ය පරමාලාභ ගාථාවෙන්. මෙතන අදහස් වෙන්නේත් ගමික කියන දෙයින් ඒකමයි. මේ ධනය කියන දේ ටෙම්පරරි නිසා, wealth කියන දේ తాවකාලික නිසා health ඊට වඩා important. දැන් මේ values ගැන discussion එක යන්නේ. හොඳින් බලා ගන්න මොනවද මේගොල්ලෝ කියන්නේ කියලා. පුතාලට ඊට පස්සේ activities තියෙනවා ඒකෙන් කරන්න. Ganeshan says, how about nature as a whole? How about කියලා අපි casual විදියට අහනවා. අදහසක් තමුන් ප්‍රකාශ කරන ගමන් අනිත් අයගේ අදහස ගැන මොකක්ද කියන එක දැනගන්න. How about this? ඒ වගේ තමයි. How about nature as a whole? සබාදහම සමස්තයක් හැටියට ගත්තම ඒ ගැන ඔයගොල්ලෝ මොකද හිතන්නේ? In a way, අන්න තවත් casual විදිහක් conversation වලදී පාවිච්චි කරන්න පුළුවන්. එක විදිහකට බැලුවාම හැබැයි අපි කතා කරනකොට තමයි එහෙම කියන්නේ. In a way, nature covers many things and we can say it is important. සබාදහම කියනකොට හුඟක් දේවල් තියෙනවානේ. ඒ නිසා අපිට ඒක important වැදගත් කියලා කියන්න පුළුවන්. Well, I think what we value most depends on how we look at it. අන්තිමට ගණේෂන්ගේ අදහස තමයි මෙතන මේවා ටිකට පස්සේ කියන මම හිතනවා values කියන එකේ වටිනාකම මොකක්ද කියලා අපි තීරණය වෙන්නේ depend වෙන්නේ මොකක් මතද පදනම් වෙන්නේ රඳා පවතින්නේ how we look at it. අපි ඒ දේ දිහා බලන විදිය මත. කෙනෙක්ට හිතන්න පුළුවන් freedom තමයි ලොකුම දේ. තව කෙනෙක්ට හිතන්න පුළුවන් wealth තමයි ලොකුම දේ කියලා. එක එක්කෙනා බලන විදිහ අනුව. And now we are moving on to a speaking and writing activity. As activity 9, based on what we did. What do you think is the most valuable thing in the world? Why? ඔබ හිතන විදියට ලෝකේ තියෙන වටිනාම දේ මොකක්ද? එහෙම කිව්ව හේතුව මොකක්ද? දැන් මේකට දුවලා පුතාලට වෙනස් උත්තර එනවා. මොකද ගණේෂන් කිව්ව විදිහට ඒක අපි දෙයක් දිහා බලන විදිය අනුව වෙනස් වෙනවා. ඩිපෙන්ඩ් වෙනවා. ඒ මත රඳා පවතිනවා කියන එක. මෙතන තියෙන health කියන දේ තමයි වඩාත්ම වැදගත් කියලා හිතන කෙනෙක්ගේ අදහස. I believe that health is the most valuable thing in the world. We are able to do other things in life only if we lead a physically and mentally healthy life. ඒ කියන්නේ මොකද්ද? අපි ශාරීරිකව සහ මානසිකව සෞඛ්‍ය සම්පන්නව හිටියොත් විතරයි අපිට අනිත් දේවල් කරන්න පුළුවන් වෙන්නේ හොඳින්. ඒ නිසා health තමයි වැඩියෙන්ම important. List out the things that are most valuable to you and give reasons. දැන් නිකම්ම list එකක් හදලා බෑ. අපි හේතු කියන්නත් ඕනේ. ඇයි මේවා ලෝකෙ තියෙන වැදගත් දේවල් කියන එකට. Parental love. අපි දෙමව්පියන්ගේ ආදරය. ඉතාම වැදගත් හැම ළමයෙක්ටම. Children are able to grow up into successful and balanced individuals when we are loved and protected by parents. ඒ කියන්නේ මොකද්ද? ළමයින්ට successful and balanced සාර්ථක සහ සමබර අය බවට පත් වෙන්න වැඩිහිටියෝ හැටියට කොහොමද පුළුවන් වෙන්නේ? අර parents ළඟ තියෙන ආදරය සහ protection එක ආරක්ෂාව නිසා. List out and give reasons. දෙකම කරගෙන යන්නේ දැන් අපි. Friendship. යහළුකම කියන එක මොකක්ද බලමු මේකේ reason එක. පුතාලත් දන්නවා මේක කොහොමද ලියන්නේ කියලා අපි බලමු. Good friends are important because we can share our ideas and feelings with them. අපි මෙතනින් successful and balanced කියන වචන දෙක වැදගත්. මෙතනින් share කියන වචනේ හුඟක් වැදගත්. අපිට අදහස් හැඟීම් හොමාරු කරගන්න පුළුවන්. We can care for one another. අපි ඉගෙන ගත්තනේ one another. එතකොට
යහළුවෝ අතර එක එක්කෙනා ගැන කෙයා කරන්න. අවශ්‍යතාවකදී පිහිට වෙන්න. කොහොමද ඒගොල්ලන් මේ වෙනකොට කියලා හොයලා බලන්න, කෙයා කරන්න පුළුවන් වෙනවා. Honesty. Honesty is the best policy. එහෙම අහලා තියෙනවනේ proverb එකක්. Honesty කියන්නේ අවංකභාවය. If we are honest, we will be rewarded. අපි අවංක වුණොත් අපිට අනිවාර්යයෙන් මේකේ ප්‍රතිලාභය ලැබෙනවා. If others are honest, අනිත් අය අවංක වුණොත්, we will not fall into trouble. අපි ප්‍රශ්නවලට පැටලෙන්නේ නැහැ. එතකොට අපි මෙතනින් මේ rewarded කියන වචනේ important. යම් කිසි දුවෙක් පුතෙක් ඉන්නවා නම් දන්නේ නැති මොකක්ද ඒකේ තේරුම? අපි අවංක වුණාම අපිට ඒකට හොඳ ප්‍රතිලාභ ලැබෙනවා කියන එක. Open mindedness. ඒ කියන්නේ මොකද්ද? බොහොම විවෘත මනසකින් ක්‍රියා කිරීම. කොහොමද ඒක වටින දෙයක් වෙන්නේ? When we are ready to learn new things and accept ideas of others, we become tolerant and well-rounded people who are loved by others. Tolerant. අපි දෙයක් දරා ගන්න පුළුවන් කෙනෙක් කොයි විදිහට හැසිරුණත් අපිට පුළුවන් ඒක බොහොම උපේක්ෂා සහගතව දරාගෙන ඒ අනුව කලබල නොවි ක්‍රියා කරන්න. අපි දන්නවා tolerate කරනවා කියලා කියන්නේ අන්නේ දෙයට. well rounded බොහොම හැම පැත්තෙම පූර්ණ කෙනෙක්, සම්පූර්ණ කෙනෙක්, people who are loved by others. එහෙම අයට අනිත් අය කැමති. අපි යම් අවස්ථාවක් හෝ කෙනෙක්ව tolerate කරන්න පුළුවන් නම් ඒ වගේම අපි හැම පැත්තෙම මෙහෙම පූර්ණත්වයට පත් වෙලා තියෙනවා නම් උපරිම වශයෙන් මිනිස්සු එහෙම අයට ආදරේ. One final message apart from the activity. When your actions and decisions are aligned with your values, you become confident and happy. මේ values තියෙන එකේ වටිනාකම මොකද්ද? අපේ ක්‍රියාවල් ඒ වගේම තීරණ ගැලපෙනවා නම් අපේ values එක්ක මොකද්ද ලැබෙන ප්‍රතිඵලය? අපි සතුටෙන් ජීවත් වෙනවා, ඒ වගේම confident, බොහොම විශ්වාසයෙන් ජීවත් වෙනවා කියන එක. Activity 10 is a speaking activity. දැන් පුතාලට හුඟක් phrases තියෙනවා මෙතන පුරුදු වෙන්න කතා කරනකොට පාවිච්චි කරන්න වෙන දේවල්. Sasi got the following statements from her elder sister who got it from an email. Read them and discuss it with your friends. The most selfish one-letter word is I. Avoid it. මම කියන්නේ I කියන්නේ තාමත්ම ආත්මාර්ථකාමී අදහසක් කියලා එකෙන් කියන්නේ. ඒ නිසා ඒක අයින් කරන්න. The most satisfying වැඩිම සැනසීමක් දැනෙන two-letter word එක we. Use it. ඒක පාවිච්චි කරන්න අපි කියන අදහස. The most poisonous three-letter word ego. Kill it. Poisonous කියන්නේ අපි දන්නවා poison කියන්නේ වස. Poisonous කියන්නේ වස වගේම හානිදායකයි. ego එක තමුන් ගැනම හිතන මේ මමත්වය කියන එක, තමුන් හිතන දේමයි හරි, තමුන්ට අවශ්‍ය විදිහටම හැමදේම වෙන්න ඕනේ. ඒ මමත්වය, ඒක තමයි මේ ego. ඒක නැති කරගන්න කියලා කියනවා. The most used four-letter word. වැඩිම පාවිච්චි වෙන අකුරු හතරේ වචනය මොකද්ද? Love. Value it. ආදරය කියන දේ වටිනාකම දකින්න. The most pleasing five-letter word. Smile. Keep it. Smile කියන්නේ ඊටාම සතුටුදායකම five-letter අකුරු හතරේ වචනය. ඒක තියාගන්න. ස්මයිල් එක නැති කරගන්න එපා. ඔයගොල්ලෝ ගාව තියාගන්න. Keep it. The fastest spreading six-letter word. Rumor. Ignore it. වැඩියෙන්ම පැතිරෙන. Fastest spreading. බලන්න කොච්චර ලස්සනට ගලපලා තියෙනවද කියලා. Rumors කියන්නේ කටකතා. ඒවා ඊටමත් ඉක්මනින් පැතිරෙනවනේ. ඒක තමයි මෙතනින් මේ indicate කරලා තියෙන්නේ. Ignore. කටකතාවක් ඇහුනොත් මොකද්ද කරන්නේ? අයින් කරලා දාන්න. The hardest working seven-letter word. Success. Achieve it. Hardest working. වැඩිම මහන්සි වෙලා අපි ළඟා කරගන්නේ මොකද්ද? achieve කරන්න ඕනේ මොකද්ද? success. සාර්ථකත්වය. The most
enviable 8-letter word. Jealousy, distance it. enviable කියන්නේ ඊර්ෂ්‍යා සහගතයි. jealous කියන එකම ඒ තේරුමෙන් එන්නේ jealousy. ඊර්ෂ්‍යාව කියන දේ අපි දුරස් කරන්න ඕනේ, distance. The most powerful 9-letter word, knowledge, acquire it. වඩා බලවත්ම අකුරු 9 වචනේ මොකද්ද? knowledge. එච්චර බලවත් නිසා මොකද්ද මේකෙන් කියන්නේ කරන්න කියලා? acquire it. acquire, achieve, ignore, value, avoid. මේ වචන පුතාලා මතක තියාගන්න. අපි තේරුම් සාකච්ඡා කරා. ලබා ගන්න, acquire කරගන්න. The most essential 10-letter word, වඩාත්ම වැදගත් වෙන අකුරු 10 වචනේ මොකද්ද? confidence, විශ්වාසය, ආත්ම විශ්වාසය. trust it, ඒ ගැන තමුන් විශ්වාසය ඇති කරගන්න කියලා තමයි කියන්නේ. Activity 11. Imagine that you are having a panel discussion. Panel discussion එක කිහිප දෙනෙක් ඉන්නවා. There will be a presenter and other speakers. මේක මෙහෙවන්නෙකුත් ඉන්නවා, අනිත් කතා කරන අයත් ඉන්නවා. Now get into groups of 5 or 6 and take each of the above points and reason out why you agree or disagree with them. එතන අපිට තියෙනවා ටිකක් අමාරු වැඩක්. අපි කියන දෙයට එකඟ වෙන්නේ හෝ එකඟ නොවෙන්නේ ඇයි කියන දේ අපි කියන්න ඕනේ. You can use the following expressions and questions. I would like to introduce. මම හඳුන්වා දෙන්න කැමතියි. Today here with us, අද අපිත් එක්ක ඉන්නේ. I'm sure you will have a. මට හොඳටම විශ්වාසයි ඔබට තියෙයි. Today our discussion is. අද අපේ සාකච්ඡාව කියලා ඉදිරියට යන්න පුළුවන් අපිට. I think because we must ඒවා බහුලව අපි පාවිච්චි කරනවා. මම හිතන්නේ මේ නිසා ඒ වගේ. How can knowledge be powerful? knowledge කියන දේ කොහොමද powerful වෙන්නේ? බලවත් වෙන්නේ? Do you think කියලා අපිට කෙනෙක්ගෙන් අදහසක් අහන්න පුළුවන්. Is it easy to? How do you react to a rumor? ඔබ කොහොමද react කරන්නේ? ප්‍රතිචාර දක්වන්නේ rumor එකකට. ඉතින් rumor එකකට විතරක් නෙමෙයි අපිට මේ expressions පාවිච්චි කරලා අපේ ප්‍රශ්න panel discussion එකේ යන අදහස් ලියන්න පුළුවන්. Now let's look at an example of a panel discussion. There is a presenter too in this discussion. Shanika is the presenter. දැන් Shanika කියනවා එයා ඉදිරියට කරන්න යන්නේ මොකක්ද කියලා එයාව හඳුන්වලා දීලා ඉස්සෙල්ලා. I'm Shanika Terimana. I would like to introduce Lakindu, Surani and Malisha to you. Today our discussion is about what we would value in our lives. Lakindu, would you like to start with what you think of the word I? ඔබ කැමතිද පටන් ගන්න I කියන වචනය ගැන අදහස කියලා? I'm sure you will have an interesting answer. මට හොඳටම විශ්වාසයි ඔයාට හුඟක්ම ඒකට ගැලපෙන අපි ආකර්ෂණය වෙන විදිහේ උත්තරයක් තියෙයි කියලා. දැන් අපි දැක්කා introduce කරා අපි ඉස්සෙල්ලා කියවපු phrases මෙතන කොච්චර පාවිච්චි කරලා තියෙනවද කියලා පුතාලට බලන්න පුළුවන්. අලුත් ඒවාත් දාලා තියෙනවා. Now Lakindu starts. Well, I think I is the most selfish word. මං හිතනවා I කියන්නේ වඩාත්ම ආත්මාර්ථකාමී වචනය කියලා. We must always lend a hand to others and stay united. Lend a hand to others. අපි හැමතිස්සෙම කෙනෙක්ට අත දෙන්න ඕනේ, උදව් කරන්න ඕනේ. ඒ වගේම united බොහොම සහයෝගයෙන් එකමුතුව ඉන්න ඕනේ. Therefore, I believe that we is the most satisfying word. We have to avoid being selfish. අපි දැක්ක avoid කියන වචන කලින් අයින් කරන්න ඕනේ මේ ආත්මාර්ථකාමී භාවය. Unity is strength. Unity is strength. අපි රචනාවකුත් ලිව්වා මේ ගැන. එකමුතුකම ශක්තිය වේ. Malisha, do you agree with that idea? Malisha says, certainly, I agree with that idea because when we think only about ourselves,
we become egoistic. අපි ඊගෝ කියන තැනදී ඒකේ තේරුම කතා කරා. ඒ කියන්නේ මොකද්ද? අපි ඉගෝයිස්ටික් වෙනවා. ඒ කියන්නේ අපි ගැනම හිතන මේ මමත්වය වැඩි දියුණු කරන ඒ වගේ චරිත ලක්ෂණ ඇති කර ගන්නවා අපි ගැන විතරක් හිතුවොත්. When we only think about ourselves. We must kill our ego. අපි නැති කරන්න ඕනේ මේ ego කියන එක. Start loving and respecting others. ඒ කියන්නේ අනිත් අයට ආදරය කරන්න, ගෞරව කරන්න පටන් ගන්න ඕනේ. Treat others with a smile. දැන් මේ ඩිස්කෂන් එකේ එයා අනිත් අයට කියනවා මෙහෙම. අනිත් අයට සිනහවකින් සංග්‍රහ කරන්න. Make them happy. ඒගොල්ලන්ව සතුටු කරන්න. I hope you agree with me. මම හිතනවා ඔබ මාත් එක්ක එකඟ වෙයි කියලා. දැන් ඔන්න ප්‍රසන්ට් වෙනවා ආපහු ශානිකා. Definitely yes. ඇත්ත වශයෙන්ම ඔව්. Everyone will agree with it. What is your opinion on how we treat others? ඔබේ මතය මොකක්ද? ඔපීනියන් එක මොකක්ද? අපි අනිත් අයට සලකන විදිහ ගැන. How do you react to rumors? ඔබ කොහොමද කටකතාවලට ප්‍රතිචාර දක්වන්නේ? සුරණි, over to you. දැන් අපි කතා කරගෙන ආපු කෙනා වෙනස් කරනකොට ඔව් ඔබට බාරයි දැන් ඔබේ වාරයයි කියන එක තමයි over to you කියන එකෙන් අදහස් වෙන්නේ. As Malaysia said, we must respect others. අර ඉස්සෙල්ලා කියපු එකට සම්බන්ධ කරලා කියනවා මලේෂියාත් කියපු විදිහට අපි අනිත් අයට ගෞරව කරන්න ඕනේ. If we spread rumors about others, it's very disrespectful. අපි අනිත් අය ගැන කටකතා පැතිරෙව්වොත් ඒක හරිම අගෞරවයක් අනිත් අයට කරන. Many problems will be created as a result. ගා ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් මේකේ ප්‍රතිඵලයක් හැටියට. Thus, we must also ignore rumors. එම නිසා අපි අයින් කරන්න ඕනේ මේ කටකතා කියන එක. Without harming others, we must work hard and achieve success. Do you think it works? Without harming others. අනිත් අයට කරදර කරන්නේ නැතුව අපි සාර්ථකත්වය ළඟා කරගන්න ඕනේ. ඒකට ඔබ එකඟද කියලා අහනවා. Do you think it works? ඔබ හිතනවාද මේ විදියට ඒක සිදු වෙයි කියලා? Shanika says, I believe it works very well. What else should we avoid to be successful? මම හිතනවා ඒක හොඳින් වැඩ කරයි කියලා. අපිට තව මොනවද ඕනේ සාර්ථක වෙන්න? Surani says, thank you for asking that question. We must also not envy others if we want to be successful. මොකද්ද මෙතන අහන්නේ? Thank you for asking that question. බොහොම ස්තුතියි මේ ප්‍රශ්නය අහුවට. අපි අනිත් අයට ඊර්ෂ්‍යා කරන්න හොඳ නැහැ අපිට සාර්ථක වෙන්න ඕනේ නම්. Shanika says, moving on to Lakindu. දැන් බලන්න අර ප්‍රසන්ට් කරන එක්කෙනා සම්බන්ධයක් ඇති කරනවා එක්කෙනෙක් කියලා නතර කරාම ඊළඟ එක්කෙනා කියන දෙයට යනකොට. Moving on to Lakindu. ලකින්දුට මම යොමු වෙනවා නම් දැන් what is the most powerful thing we must have? අපිට තියෙන්න ඕන වඩා බලවත්ම ප්‍රබලම දේ මොකද්ද? ලකින්දු says knowledge is power. That explains everything. දැනුම කියන්නේ හරිම බලවත් දෙයක් කියන අදහස එන කියමනක් තමයි ඔහු කිව්වේ. හැබැයි එහෙම කිව්වට මදි කියලා ශානිකාට හිතෙනවා. How can knowledge be powerful? Can you elaborate a bit more please? Elaborate. තව ටිකක් විස්තර කරලා දක්වන්න පුළුවන්ද කියන එක අහනවා. It means that when a person is educated, කෙනෙක් අධ්‍යාපනය ලැබුවාම he has control over many things in his life. සාමාන්‍ය ජීවිතේ හුඟක් දේවල් ගැන තමුන්ට පාලනයක් ඇති කරගන්න පුළුවන්. Knowledge can be used over and over again. දැන් මේ දැනුමේ again කියන්නේ over and over again. අපි දැනුම පාවිච්චි කරා කියලා ෂෙයා වෙනවද? නෑ. නැවත පාවිච්චි කරන්න පුළුවන්. And it's renewable. අලුත් කරන්නත් පුළුවන්. energy වගේ renewable energy එකක් වගේ. knowledge එක අපිට නැවත අලුත් කරන්න පුළුවන්. renewable. Next we have most importantly. වඩාත් වැදගත් කරුණ වන්නේ
It's a possession. Possession කියන්නේ අපේ අයිතියේ තියෙන දෙයක්නේ. That cannot be taken from you. ඔබෙන් අරගන්න බෑ. දැන් අනිත් දේවල් හොරෙකුට ගෙනියන්න පුළුවන්. පුතාලා ඔක්කොම දන්න නන්දාමාලි මහත්මියගේ සින්දුව තියෙනවානේ අයන්න කියන්න. ඒකේ මොකද්ද කියන්නේ? කාසි පනම් හිටි හැටියේ සතුරෝ ගෙන යති රහසේ පොතින් පතින් ලද දැනුමේ ධනය සදාකල් සුරැකේ. මොකද පොතින් පතින් ලැබෙන ධනය කාටවත් ගෙනියන්න බෑ. නමුත් කාසි පනම් අපි හම්බ කරපු දේවල් අනිත් අයට සොරකම් කරන්න පුළුවන් කියන එක. ඉතින් අපි වැලියුස් ගැන කතා කරන වෙලාවේ පුංචි මතක් කිරීමකුත් කරා පුතාලට මම. ඒක තමයි මෙතන අදහස. ශානිකා කියනවා present thank you for those valuable ideas. present එක වගකීම අර panel discussion එකේ කියන අයගේ අදහස් ගැලපීම ස්තුති කිරීම. I'm sure that everyone will be able to increase their confidence with what we discussed today. මම විශ්වාස කරනවා හැමෝටම පුළුවන් වෙයි කියලා ඒගොල්ලන්ගේ විශ්වාසය, ආත්ම විශ්වාසය වැඩි කරගන්න. අපි අද කතා කරපු කරුණු නිසා. දැන් මේ මොකද්ද කරන්නේ? wind up කරනවා. අපි අර අවසාන කරන එක එකපාරට කරන්නේ නැතුව ලස්සනට මොන හරි කියලා අවසාන කරනවා. අර කතා කරපු දේවල් වලට සම්බන්ධව. Believe in yourself. යාගේ පණිවිඩය ඔබව විශ්වාස කරන්න. Enhance your confidence. ඔබේ ආත්ම විශ්වාසය වැඩි කරගන්න. Thank you for joining us කියලා එයා ඉවර කරනවා. Now that's the end of the panel discussion. Then you have a small activity to write an email. Yoga highlights that nature is the most valuable thing. She wanted to send an email to Sazi's sister mentioning the value of trees. Look at the following email and write a reply to Yoga. දැන් මේ nature කියන දේ තමයි වැදගත්ම කියලා කිව්වනේ. අන්න එතන අදහසක් ප්‍රකාශ වුණා. දැන් අපි ඒක සම්බන්ධයෙන් තමයි මේ ඊමේල් එක ගැන බලන්නේ. You have to learn or revise because you have written an email before. The structure. When you have to write an email, you must write the email address at the beginning. මෙතන උඩම box එකේ ඉන්න කවුද මේක receive කරන කෙනා. අන්න ඒ කෙනාගේ email address එක. subject එක ඉතාමත්ම පොඩි subject එකක් විදියට කෙටියෙන් තමයි මාතෘකාව දාන්නේ. අපි දන්නවා අපි formal letters වල එක ටිකක් දිගට දානවා. හැබැයි මෙතන ඉතාම කෙටියෙන් දානවා. ඒ වගේම අපි මෙතන මොකක් ගැනද මේ දාන්නේ කියලා information on trees කියලා දාලා තියෙනවා. attachment එකක් තියෙනවා කියලා. ඒ කියන්නේ මේකට තියෙනවා තවත් attach කරලා body එකට email body එකට අමතරව information on trees කියලා. Dear sister, thank you for your email. I am searching for some information about rare and valuable trees. If you find any, please forward it to me. Thanks with regards, Yoga. දැන් මේ ඉවර කරන විදිහත් පටන් ගන්න විදිහත් අපි ආයෙමත් මතක් කරගමු. formal letter එකට වඩා වෙනස්. අපි තාමත්ම dear sister කියලා සරලව දානවා. ආමන්ත්‍රණය ඉවර කරනකොටත් thank you, best regards එහෙම නැත්නම් thanks with regards කියලා නම විතරක් දානවා. reply එකත් ඒ විදිහටම ලියමු. Dear Yoga, I'm glad you are interested in trees. මම හරි සතුටුයි ඔයා ගස් ගැන උනන්දු වෙන එක ගැන. There are many rare tree species in Sri Lanka. ලංකාව ඇතුලේ rare කියන්නේ මොකද්ද? ඊටාත්ම අඩුවෙන් තියෙන ගස් වර්ග තියෙනවා. ශාක විශේෂ තියෙනවා. Most of them are valuable and used either as medicine or timber. මුගාක් දේවල් හරිම valuable කියන්නේ වටිනවා. මේ rare ගස් ඒවා දැව හැටියට බෙහෙත් හැටියට පාවිච්චි කරනවා. Some rare trees are ebony, satinwood, nadun, etc. කියලා නම් දාන්න පුළුවන්. පුතාලට තව medicinal plants වල නම් දාන්නත් පුළුවන්. හැබැයි ඊමේල් එකක ගොඩාක් දිග විස්තර දාන්න නැති නිසා අන්තිමට දාන්න පුළුවන්
I will send you a link to find more information. මම ඉන්ටර්නෙට් එකේ තවත් විස්තර හොයාගන්න පුළුවන් හරිම විදිහක් ලින්ක් එකක් ඔබට එවන්නම් කියලා regards රුචි කියලා යටින් නම ලියනවා. What is activity 13? Match the question words with the phrases. What is the, why to, how can, what makes, can you, and do you. What is the most valuable thing in the world? එහෙම අහලා අපි අහනවා ඒකට හේතුව. Why do you say so? ඇයි ඔබ එහෙම කියන්නේ? ඊට පස්සේ අපිට අහන්න පුළුවන් How can you prove it? ඔබ කොහොමද ඒක ඔප්පු කරන්නේ? What makes you think like that? මොකක්ද ඔබට එහෙම හිතන්න හේතු උනේ? Can you give a valid reason? ඔබට පුළුවන්ද ඒකට පිළිගත හැකි හේතුවක් දෙන්න? Valid reason. Do you think that others will agree with your idea? ඔබ හිතනවද අනිත් අය ඔබේ අදහසත් එක්ක එකඟ වෙයි කියලා? Go around the class asking your friends the above questions and note down their responses. දැන් පුතාලට තියෙනවා වැඩක්. පන්තියේදී තමයි කරන්න තියෙන්නේ. Go around the class. පන්තිය වටේ ගිහිල්ලා මේ වගේ ප්‍රශ්න අහලා කරුණු එකතු කරන්න ඕනේ. මොකක්ද මේ කරන්නේ? Record the details in a chart or graph and write a small report on what they consider as most valuable things. You may begin like this. දැන් මේ හොයාගන්න ඒවා රෙකෝඩ් කරගෙන graph එකක් අඳින්නත් තියෙනවා. A class survey was done to find out the views of students of grade 10 class on the most valuable things. ඒ කියන්නේ class survey එකක් පොඩි සමීක්ෂණයක් කරලා තියෙනවා. එතනින් මෙන්න මේවා තමයි හොයාගත්තේ කියලා කියන්න තියෙනවා. report එක තමයි දැන් මේ ලියන්නේ. එතකොට අපි බලමු sample report එකක්. මේ වගේ දෙයක් ගැන අපිට කියන්න පුළුවන්. The majority of students bear the idea that happiness is the most valuable thing in life. දැන් දුවල පුතාලා ඇත්තටම මේ ප්‍රශ්නය අහුවොත් ඒ දෙන උත්තර අනුව මේක වෙනස් වෙනවා. මෙතන අපි කරන්නේ ඒවා ලියන විදිහ පොඩ්ඩක් බලන එක විතරයි. උත්තර වෙනස් වෙන්න පුළුවන්. හුඟක් අය හිතන්නේ majority එක සතුට තමයි ජීවිතයේ තියෙන වැදගත්ම දේ කියලා. They say that happiness is the basis of a successful life. ඒගොල්ලන් කියනවා සතුට තමයි සාර්ථක ජීවිතයක පදනම කියලා. A relatively large number of friends state that freedom is the most valuable thing in life. Relatively large number. හුඟක් ලොකු number එකක් නෙවෙයි. සාමාන්‍යයෙන් අනිත් ඒවාත් එක්ක සැසඳුවාම ටිකක් ලොකු number එකක්. friendsලා කියනවා නිදහස freedom තමයි හුඟක්ම වැදගත් දේ කියලා. They argue that freedom gives you an opportunity to think, plan, relax and do whatever you like. ඒගොල්ලෝ argue කරනවා ඒගොල්ලෝ තමුන්ගේ අදහස prove කරන්න මෙන්න මෙහෙමත් කියනවලු. නිදහසෙන් අපිට ලැබෙන අවස්ථාවක් opportunity එකක් මොනවා කරන්නද? හිතන්න, සැලසුම් කරන්න, විවේක ගන්න. ඒ වගේම තමුන් ආස දෙයක් කරන්න කියලා. දැන් හැපිනස් කැමති අය එහෙම කිව්වා නම් ඒකට හේතු ඒකත් පුතාලට ලියන්න පුළුවන්. දැන් ඉස්සෙල්ලාම ප්‍රශ්න වලට දෙන උත්තර ටික report එකක ලියනකොට ලියන්නේ කොයි විදියටද කියලා මෙහෙම දෙනවා. හැබැයි තමුන් හැම quality එකටම ඒ දේවල් ඇතුළත් කරන්න පුළුවන් report එක සම්පූර්ණ වෙන්න. They argue that කියලා they express that, they state that, they argue that කියලා එක verbs පාවිච්චි කරලා කියන්න පුළුවන්. The number of students who says that loving kindness is the most valuable thing in life is considerably low. අපි සාමාන්‍යයෙන් මෛත්‍රිය loving kindness කියලා හඳුන්වනවා. දැන් එහෙම
කියපු ළමයි අඩුයි කියලා අපි කියමු. ඒක ලියන විදිහයි මේ තියෙන්නේ. මං ඉස්සෙල්ලත් කිව්වා වගේ පුතාලට මේ qualities values මාරු කරලා ඒ ළමයි දෙන උත්තර අනුව මේක ලියන්න පුළුවන්. considerably low කියන්නේ සැලකිය යුතු ලෙස අඩුයි මෙහෙම කියපු ළමයි. The least number of children believe that knowledge is the most valuable thing in life. Least number. අඩුම සංඛ්‍යාවක් ළමයි හිතන්නේ knowledge තමයි most valuable thing කියලා. They say that they can prove it too. ඒගොල්ලන් කියනවා දැනුම තමයි වඩාත්ම වැදගත් දේ කියලා ඒගොල්ලන්ට ඔප්පු කරන්නත් සාධක තියෙනවා කියලා. Prove. All of them think that others would agree with their ideas. දැන් මේ හැම උත්තරේම දීපු අය කියපු පොදු උත්තරයක් තිබුණා. ඒගොල්ලෝ හැමෝම හිතනවා අනිත් අයත් ඒගොල්ලෝ කියන අදහසට agree වෙයි, එකඟ වෙයි කියලා. To finish the textbook activities, you have a beautiful poem. Read the following poem and answer the questions. It's about human values. In the speedy materialistic race, we have forgot our grace. බලන්න කියන දේ speedy and materialistic. කොච්චර ලස්සනට හඳුන්වලා තියෙනවද අද කාලේ ජීවිතය. ස්පීඩි කියන්නේ හරිම වේගවත්. ජීවිතය හෙමින් නිදහසේ යනවා නෙමෙයි බොහොම වේගයෙන් යන්නේ. materialistic. ඒ මොකද්ද? අපි මේ නොදකින සාරධර්ම වගේ දේවල් වලට නෙමෙයි හුඟක් තැන දෙන්නේ. මිල මුදල් බලය වගේ materialistic දේවල් වලට. අපිට මේ ලෝකේ හුඟක් වටිනවා කියලා පෙන්වන්න පුළුවන් දේවල් තමයි මිනිස්සු අගය කරන්නේ අර values වලට වඩා. We have forgot our grace. ඒ නිසාම අපිට අමතක වෙලා ගිහිල්ලා තියෙනවා මේ සතුටෙන් ජීවත් වෙනවා කියන එක. We are running behind the glitters due to which everyone suffers. බලන්න කොච්චර ලස්සනට කියලා තියෙනවද කියලා. අපි භෞතික වටිනාකමකින් තියෙන දේවල් මැත්තේම දුවනවා කියලා. දැන් මෙතන කෙලින්ම materialistic කියලා කියවනේ. ඒක තමයි poet කෙනෙක්ගේ ලස්සන. භෞතික දේවල් වලට ආසයි කියන එක ඒ වචනෙන් නොකිය වෙනත් විදිහකින් කියනවා. මොකද්ද ඒ? Running behind glitters. Glitter කියන්නේ දිලිසෙන දේවල්. එතකොට රත්තරන් හරි මැණික් හරි දියමන්ති හරි ඕන දෙයක් වෙන්න පුළුවන්. මොකද්ද මේ glitter කියන එකෙන් අදහස් වෙන්නේ? වටිනවා කියලා පේන දේවල් පස්සේ අපි දුවනවා කියන එක. Running behind. Due to which everyone suffers. Due to. ඒ හේතුව නිසා මොකද වෙන්නේ? හැම කෙනෙක්ම suffer කරනවා. දුක් විඳිනවා. In going ahead with one another, we are pushing each other. අපි ඉගෙන ගත්ත reciprocal pronoun එකකුත් තියෙනවා. ඒත් එක්කම බලන්න ඒක යොදාගෙන කොයිතරම් ලස්සන අදහසක්ද ප්‍රකාශ කරලා තියෙන්නේ කියලා. In going ahead with one another, එක එක්කෙනාත් එක්ක ඉදිරියට යනකොට we are pushing each other. අපි එක එක්කෙනාව push කරනවා, තල්ලු කරනවා කියන එක. පැත්තකට දානවා කියන අදහස ගන්න පුළුවන්. We have no human values. අපිට මේ මිනිසුන්ට තියෙන්න ඕන සාර ධර්ම නැහැ. Only cry and use. We have no heart, only the art. To cheat and to deceive. ඒ කියන්නේ මොකද්ද? අපිට මේ හොඳ ගති ගුණ චරිත ලක්ෂණ ඒව නෙමෙයි තියෙන්නේ. Only cry and use. We have no heart, only the art to cheat and to deceive. අපිට තියෙන්නේ දුක හිතෙන දේවල් අඬන්න. එහෙම නැත්නම් use කියන්නේ සාමාන්‍යයෙන් පැහැය කියන එක. පැහැය කියන එකෙන් මෙතන අදහස් කරන්නේ metaphorical meaning එකක්. ඒ කියන්නේ කෙලින්ම පාට කියන එක නෙවෙයි. අපි එක එක වෙනස් වීම වලට භාජනය වෙනවා. අපේ heart එකක් නෑ කියන්නේ හදවතක් නෑ කියන්නේ අපි අර අනුකම්පාව වගේ මිනිස්සු තුළ තියෙන්න ඕන කරුණාව වගේ හැඟීම් නැහැ කියන එකනේ. හැබැයි ඒ වෙනුවට මොකද්ද තියෙන්නේ? art to cheat. අපි හොඳ කලාවක් දන්නවා. හොඳ art එකක් දන්නවා. මෙතන කියන්නේ මේ ඇත්ත art එකක් ගැනද? නැහැ. ඒ කියන්නේ අපි කියන්නේ මේ ලස්සන art එකක් ගැනද? නැහැ. මොකක්ද එහෙනම්? යම් කලාවක් දන්නවලු මිනිස්සු
චීට් කරන්නයි ඩිසීව් කරන්නයි. ඒ කියන්නේ අවංක වෙන්නේ නැතුව මිනිස්සුන්ව මුලා කරන්න, බොරු කරන්න, රවට්ටන්න ඒවා තමයි මිනිස්සු දන්න කලාව කියලා මේ කියන්නේ. We can't bear the progress of other. Bear the progress. ඒ මොකක්ද ඒ කියන්නේ? අපිට තව කෙනෙක්ගේ දියුණුව දරා ගන්න බෑ. බලන්න කොච්චර ලස්සනට කියලා තියෙනවද කියලා මිනිස්සුන්ගේ දුර්ගුණ. කෙනෙක් දියුණු වෙනකොට අපිට ඒක දරා ගන්න බෑ. We and only we. Dr. Ram Sharma. ඒක කියන්නේ මොකද්ද? අපිට කෙනෙක්ගේ දියුණුව දරා ගන්න බෑ. We and only we. අපි එහෙම කිව්වට කිසිම වෙලාවක අපි කියන හැඟීමෙන් වැඩ කරන්නේ නැහැ. හැබැයි ආත්මාර්ථකාමීව තමයි වැඩ කරන්නේ කියලා. Number 1. What is valued most by the poet? Quote the relevant lines. Poet මොනවද වැඩියෙන්ම වැදගත් කියලා කියන්නේ? Human values. අපි ඒක මොන line එකේද කියන්නේ? We have no human values. අන්න එතන අපි දකිනවා ඒක ගැන poet බොහොම දුක් වෙනවා කියලා. We are pushing each other. We have no human values කියන එකෙන් අදහස් වෙන්නේ මොකද්ද? අපි we do not treat others kindly and respectfully. But cause harm instead. ඒ කියන්නේ මොකද්ද? අපි අනිත් අයට කරුණාවන්ත වෙන්නෙත් නැහැ. ගෞරව කරන්නෙත් නැහැ. ඒ වෙනුවට මොකද්ද කරන්නේ? ඒගොල්ලන්ව තල්ලු කරනවා, ඒගොල්ලන්ට හිරිහැර කරනවා, නරකක් ඇති කරනවා කියන එක. කමෙන්ට් එකෙන් අපි අදහස් කරන්නේ තේරුම ලියනවා කියන එකම නෙමෙයි. ඔබේ කමෙන්ට් එක මොකද්ද මේ කියලා තියෙන ලයින්ස් ගැන. We have no human values කියන එක ගැන ඔබේ අදහස මොකද්ද? I have to agree with it. Because people in today's world value කරනවා කියන එක value materialistic possessions. ඒ කියන්නේ භෞතික දේවල් possessions over human values. And then finally, what are the human values you have identified? ඒ කියන්නේ මෙතන poem එකේ හැටියට අපිට ලියන්න පුළුවන් මොනවද human values කියලා. සාමාන්‍යයෙන් හිතලා ලියන්නත් පුළුවන්. මේකේ හැටියට අපි දාන්නේ we have to help each other
දැන් මෙතන නැති ඒවානේ තියෙන්නේ. එතකොට poet මෙතන නැහැයි කියලා කියනවා කියන්නේ ඒවා තිබුණොත් හොඳයි කියන එකනේ. අපිට දාන්න පුළුවන් we must not envy others, we have to help each other, we must not cheat, and we have to be happy when others progress in life. We have to love and respect one another. We must not either cheat or deceive others. We must be happy when others progress in life. මුලින්ම තිබුණ මටීරියලිස්ටික් දේවල් ගැන අදහසත් එක්ක අපිට අන්තිමට ලියන්න පුළුවන්. We must focus not only on materialistic gains but also on human values. Next we'll move on to an essay topic. අප මේ mind map එකෙන් බලාගමු අපි අද කරපු පාඩමෙන් essay එකක් ආවොත් මොන වගේ keywords පාවිච්චි කරලා මොන වගේ කරුණුද ලියන්න පුළුවන් වෙන්නේ කියලා. How to develop our personality. කොහොමද අපේ පෞරුෂය වර්ධනය කරගන්නේ? එහෙම topic එකකදී පාවිච්චි කරන්න පුළුවන් කරුණු තමයි sports clubs and societies leadership programs. ඒ කියන්නේ අපි ක්‍රීඩාවල, ඒ වගේම සංගම්වල, ඒ වගේම නායකත්ව පුහුණු වැඩමුළුවල ඒ වගේ දේවල් වලට සහභාගී වීම තුළින් අපේ පෞරුෂය වර්ධනය කරගන්න පුළුවන්. welfare activities කියන්නේ අපි ශ්‍රම දාන, ඒ වගේම එක සමහර වෙලාවට සමහර අපහසුතා තියෙන ශිෂ්‍යයන්ට යාළුවන්ට උදව් කරන එක ව්‍යාපෘති, ඒ වගේ විවිධ දේවල්, තමුන්ගේ පළාතේ තියෙන ව්‍යාපෘති, ඒ වගේ දේවල් වලට සහභාගී වීම තුළින් දායකත්වය දැක්වීම තුළිනුත් තමුන්ගේ පෞරුෂය වර්ධනය කරගන්න පුළුවන්. discipline, punctuality, considerate ඒ වගේ වචන පාවිච්චි කරලා මොනවා ගැනද අපි කියන්නේ? අපේ විනය ගැන අපි අවධානය යොමු කරන්න ඕනේ. ඒ වගේම අපි වෙලාවට වැඩ කිරීම ගැන considerate කියන එකෙන් අදහස් වෙන්නේ තමුන්ගේ පරිසරයේ තියෙන දේවල් ගැන අපි බොහොම සැලකිලිමත්ව අනිත් අය ගැන නම් කරුණාවෙන් හිතලා, එහෙම නැත්නම් දීපල වගේ දේවල් ගැන නම් ඒවා වල ප්‍රවේශම ගැන, පැවැත්ම ගැන හිතලා, එහෙම තමුන් පරිසරය ගැන considerate විදිහට හිතනවා නම් අන්න ඒකත් අපි පෞරුෂ වර්ධනයට බලපානවා. අපි කෙනෙක්ට හානියක් වෙන දෙයක් කරන්න එතකොට පෙළඹෙන්නේ නැහැ. learning and understanding from the world. ලෝකේ වෙන සිදුවීම් දිහා බලලා කෙනෙක්ට වෙන්න පුළුවන් දුක සහිත දෙයක්, තව කෙනෙක්ට වෙන්න පුළුවන් සතුට වෙන දෙයක්, ඒවා කොහොමද උනේ, ජයග්‍රහණ ලැබුවේ කොහොමද, ගැටුම් ඇති වුනේ කොහොමද, අන්න ඒ දේවල් ඉගෙන ගැනීම. learning and understanding from the world. ඒ තුළිනුත් පෞරුෂය වර්ධනය කරන්න පුළුවන්. looking up to individuals and role models. ඒ කියන්නේ
සමහරක් අය දිහා අපිට look up කරන්න පුළුවන් කියන්නේ. ඒගොල්ලෝ දිහා බලලා හැදෙන්න පුළුවන්. ඒ වගේම හුඟක් ආදර්ශමත් චරිත තියෙන රෝල් මොඩල්ස් කියලා අපි හඳුන්වන. ඒ වගේ අය දිහා බලලත් අපිට හැදෙන්න ආදර්ශ ගන්න පුළුවන්. ඒකට තමයි මේ පොයින්ට් එක අයින් කරලා තියෙන්නේ. ඒ වගේ අය ගැන කතා කරන්නත් අපිට වෙන් කරන්න පුළුවන් කොටසක් රචනාවේ. මීඩියා, ඉන්ෆ්ලුවන්ස්, කෙයාෆුල්. මොකක්ද ඒ වචන තුනෙන් කියන්නේ? දැන් අපි ජනමාධ්‍ය හරහා එක දේවල් දැනගන්නවා. ඒවයින් බලපෑම් ඇති වෙනවා, ඉන්ෆ්ලුවන්ස් ඇති වෙනවා. හැබැයි අපි ප්‍රවේසම් වෙන්න ඕනේ මොන වගේ බලපෑම්ද අපිට ඇති වෙන්නේ කියන එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. හැම දෙයක්ම අපි අනුගමනය කරන්න හොඳ නැහැ. Finally, we have another point. Ponder over our own behavior. Evaluate ourselves. A compulsory element in personality development. අපේම හැසිරීම ගැන අපි හිතනවා. Ponder over කියන්නේ අපි ඒ ගැන මෙනෙහි කරනවා, හිතනවා. Evaluate ourselves. අපි ගැනම අපි පොඩි ටෙස්ට් එකක, assessment එකක ලකුණු ආවම evaluate කරනවා වගේ අපි ගැනම අපි එහෙම පොඩි evaluation එකක් කරනවා. මේ දේ හරිද? අපි දියුණු වෙලාද? එදාට වඩා අද වෙනකොට හොඳින් අපි මේ දේට මුහුණ දුන්නද? අන්න ඒ වගේ self evaluation එකක්. එතකොට මේ වගේ රචනාවක් ආවොත් පුතාලට ලියන්න පුළුවන් මේ වගේ කරුණු. And that marks the end of our activities today. We did many activities based on the theme personality. ඒ කරපු activities අතරේ reciprocal pronouns කියන learning point එක තිබුණා. ඒ වගේම අපි ought to, need කියන learning point එකත් ought to, need to කියන ඒවා positive, negative විදි දෙකටම පාවිච්චි කරන්නේ කොහොමද කියලාත් කතා කරා. With all those activities, I hope you have revised many things in this unit.